Welcome to the workshop. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Google Drive එක කොහොමද හොඳට පාවිච්චි කරන්න කියලා. මම හිතන්නේ හුඟක් දෙනෙකුට මේ පිළිබඳව හොඳ අත්දැකීම් තියෙනවා. මීට ඉස්සෙල්ලත් මම හිතන්නේ seminar sessions conduct කරා මේ සම්බන්ධව. නමුත් මම හිතනවා අද අලුත් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි. තවත් දේවල් තමන් දන්න දේවලුත් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් සාකච්ඡා කරන්න පුළුවන්. ඉතාමත්ම වැදගත් දෙයක්. මොකද මේ වගේ cloud storage එකක් අද අපි වැඩ කරනකොට අනිවාර්යයෙන්ම හැම කෙනෙක්ම පාවිච්චි කරන්න වෙනවා. තමන්ගේ කම්පියුටරේ පවණක් නෙවෙයි අද හුඟක් දෙනෙක් devices කීපයක් පාවිච්චි කරනවා. සමහර වෙලාවට ගෙදර තියෙන එක කම්පියුටරයක් වෙන්න පුළුවන්, ඔෆිස් එකේ තියෙන පුළුවන් තව කම්පියුටරයක් වෙන්න පුළුවන්. තමන් ඔෆිස් එකේ වැඩ කර කර ඉඳලා ඒක නවත්තලා ගෙදර ගිහිල්ලා පටන් ගන්න ගියාම මේ ෆයිල් එක ගෙනහිල්ලා නැත්තම් ඒ ෆයිල් එක කොපි කරන් ගිහිල්ලා නැත්තම් ඊමේල් කරලා නැත්තම් සමහර වෙලාවට හරි ප්‍රශ්නයක් වෙනවා. නමුත් Google Drive එක හොඳට පාවිච්චි කරන්න දන්න කෙනෙකුට ඒක ඉතා පහසුවෙන් කරන්න පුළුවන්. තමන් නවත්තපු තැන මේ ડોකියුමන්ට් එකක් වුණත් Drive එක හරහා ගෙනියන්න පුළුවන්. ඒ වගේම මැෂින් එකක් අනපේක්ෂිත අවස්ථාවක මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණොත් ඒකෙන් වුණත් අපිට පුළුවන් ප්‍රමාණය ප්‍රශ්න අඩු කරගන්න අවශ්‍ය වැදගත්ම දේවල් ඔටෝමැටිකලි බෑකප් කරගන්න උනත් පුළුවන් තමන්ගේ drive account එකට. ඉතින් මේ සම්බන්ධව මොකක් දේවල් අපි පස්සේ කතා කරමු. ආරම්භයේ මම බාර දෙනවා මේ අද workshop එකේ resource person යශෝදා. ඉතින් Mr. Normal මේක organize කරා. හොඳයි මේ ඉතින් අපි පටන් ගමු වැඩේ. අහගෙන ඉන්න ප්‍රශ්නත් අහන්න අන්තිමට. So over to Yashoda. හරි. Thank you sir. සුබ දවසක් හැමෝටම. අද මේ workshop series එකේ සර් කිව්වා වගේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Google Drive එක ගැන. ඉතින් අපි session එක කරගෙන යද්දී මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපි ඒවා ඒ වෙලේ discuss කරමු. ඉතින් අද මම පාවිච්චි කරලා තියෙන topic එක තමයි file storage and synchronization with Google Drive කියන එක. අපි බලමු මොකක්ද මේ topic එකෙන් කියන්නේ කියලා. මුලින්ම අපිට තියෙන ප්‍රශ්නේ තමයි මේ Google Drive එක කියන්නේ මොකක්ද කියලා. ඉතින් Google Drive එක කියලා කියන්නේ මම කලින් කිව්වා වගේ file storage and synchronization service එකක් කියලා කියනවා. Google සමාගම විසින් හදපු service එකක්. ඉතින් මේ storage කියලා කියන්නේ අපිට ඒක කොහොමද පැහැදිලි? අපිට අපේ files සහ folders අපේ තියෙන මොනවා හරි විවිධ තොරතුරු ගබඩා කරලා තියාගන්න පුළුවන් තැනක් තමයි Google Drive එක. Synchronization කියලා කියන්නේ ඇත්තටම දැන් අපිට තියෙනවා නම් මොන එක ෆයිල් එකක් තැන් දෙකක වගේ අපි එක තැනක ඒකට පොඩි modification එකක් කරාම අනිත් තැනත් ඒ වෙලාවෙම real time ඒ modification එක ඒ විදිහටම වෙනවා නම් අපි සාමාන්‍යයෙන් ඒකට synchronization කියලා කියනවා. ඉතින් file synchronization වලටත් මේ Google Drive එක සර්විස් එකක් ලබා දෙනවා. ඉතින් ඇත්තටම මේක අලුත් දෙයක් නෙමෙයි. මීට අවුරුදු 10කට විතර කලින් Google සමාගම විසින් අපිට හදලා දුන්න සර්විස් එකක්. ඊළඟට අපේ ප්‍රශ්න තමයි ඇත්තටම අපි ඇයි මේ Google Drive එක පාවිච්චි කරන්නේ? දැන් අපිට අපේ සාමාන්‍ය කම්පියුටර් එකේ අපේ ලැප්ටොප් එකේ එහෙම නැත්නම් අපේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකෙත් මේ විදිහට ෆයිල්ස් ස්ටෝර් කරන්න පුළුවන්, ෆෝල්ඩර්ස් හදන්න පුළුවන්. ඇයි Google Drive එක? ඉතින් එක හේතුවක් තමයි අපිට එක ස්පේස් එකක, ඒ කියන්නේ එකම තැනක අපිට අපේ ෆයිල් සහ ෆෝල්ඩර්ස් තියාගන්න පුළුවන්, ඒවා මැනේජ් කරන්න පුළුවන්. ෆෝල්ඩර්ස් වලට සබ් ෆෝල්ඩර්ස් වලට දාලා මැනේජ් කරන්න පුළුවන්. ඊළඟ හේතුව තමයි අපිට ඕනෑම ඩිවයිස් එකක ඉඳන් මේ ෆයිල්ස් සහ ෆෝල්ඩර්ස් ඇක්සස් කරන්න පුළුවන්. මේක තමයි මම හිතන්නේ විශේෂම දේ. මොකද ඩිරෙක්ටර් සර් කිව්වා වගේම දැන් සමහර වෙලාවල් තියෙන්න පුළුවන් අපි අපේ ඔෆිස් අවර්ස් වලදී අපි යම්කිසි වැඩක් කරනවා. නමුත් අපිට ඒක අපි ගෙදර ගෙනියන්නේ නැහැ. එහෙම වුණාම සමහර වෙලාවට අපිට හදිසි වැඩක් නම් ගෙදර ගියාට පස්සෙත් ඒක කරන්න වෙන්න පුළුවන්. අපි ඔෆිස් එකේ යූස් කරන ඩිවයිස් එකේදී ඒ වැඩේ කරනවා. ගෙදර ගියාම ඒක දිගට කරගෙන යන්න විදිහක් නැහැ. නමුත් Google Drive එකේදී ඇත්තටම අපිට Google Drive එක access කරන්න ඕන වෙන්නේ අපේ email address එකයි password එකයි විතරයි. ඉතින් මේ දෙක දන්නවා නම් අපිට ඕනෑම device එකක ඉඳගෙන මේ Google Drive එක
පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි තව ටිකකින් ඉගෙන ගන්නවා අපිට අපේ ඩෙස්ක්ටොප් එකේ ඇප් එකක් දාගෙන එහෙම නැත්නම් අපේ මොබයිල් ඇප් එකකින් උනත් Google Drive එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට එක එක විදිහේ ෆයිල් ෆෝමැට්ස් මැනේජ් කරගන්න පුළුවන් Google Drive එක ඇතුළේදී. ඒ කියන්නේ දැන් අපි දන්නවා අපිට මොකක් හරි ටෙක්ස්ට් ડોකියුමන්ට් එකක් හදන්න ඕන නම් අපි පාවිච්චි කරනවා Google Doc එකක්. අපිට මොකක් හරි අපි කියනවා Excel වගේ ස්ප්‍රෙඩ්ෂීට් එකක් මැනේජ් කරගන්න ඕන නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් Google Sheet එක. ප්‍රසන්ටේෂන් එකක් හදන්න ඕන නම් Google Slides. මේ වගේ එක එක ෆයිල් ෆෝමැට්ස් අපේ එදිනෙදා ජීවිතේදී අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ හැම දෙයක්ම එකම තැනක ඉඳන් එක ස්පේස් එකක ඉඳන් මැනේජ් කරගන්න පුළුවන් Google Drive එක හරහා. ඊළඟට ආයතර ඩිරෙක්ටර් සර් කිව්වා වගේ විශේෂම දෙයක් තමයි අපිට මේ ෆයිල් සහ ෆෝල්ඩර් ෂෙයා කරගන්න පුළුවන්. දැන් අපි හොඳටම දන්නවා දැන් මේ වගේ පැන්ඩමික් එකක් තියෙන කාලෙක අපිට හැම වෙලෙම දැන් අපි හිතමු අපි කීප දෙනෙක් එක ප්‍රොජෙක්ට් එකක එහෙම නැත්නම් එක සබ්ජෙක්ට් එකක වැඩ කරනවා. එතකොට අපි ඒකට අදාළ රිපෝට්ස් හදනවා වෙන්න පුළුවන් නැත්නම් ක්විසස් හදනවා වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවක කීප දෙනෙක් එකට වැඩ කරනවා නම් මේ වගේ කාලයක අපිට හොඳටම තේරෙනවා අපිට එකිනෙකා අතර ෆයිල්ස් ෂෙයා කරගන්න හරිම අමාරුයි. විදි තියෙනවා නමුත් ඒ තරම්ම පහසු නැහැ. නමුත් අපි Google Drive එකක් හරහා ෆෝල්ඩර් එකක් මේන්ටේන් කරලා හැමෝම ඒක පාවිච්චි කරනවා නම් ඒක ෂෙයා කරගෙන පාවිච්චි කරනවා නම් අපිට හරිම ලේසියෙන් හැමෝටම ඒ අදාළ මොඩිෆිකේෂන් කරගෙන යන්න පුළුවන්. ඒ වගේ තමයි අපිට රියල් ටයිමින් කියනවා. ඒ කියන්නේ අපි ඒ එකම වෙලාවේ අපි හිතමු 5 දිනක් රිපෝට් එකක් හදනවා කියලා. 5 දිනාටම එකම වෙලාවේ රිපෝට් එක මොඩිෆයි කරන්න පුළුවන්. Google Drive එකට රිපෝට් එක අපි හිතමු Google Doc එකක් විදිහට දානවා. ඊට පස්සේ හැමෝටම එකම වෙලාවේ කොලැබරේට් කරන්න පුළුවන්. ඉතින් මේවා තමයි Google Drive එකේ තියෙන විශේෂම දේවල්. ඊළඟට දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි හරි දැන් අපි Google Drive එකේ විශේෂ ලක්ෂණ දන්නවා. දැන් කොහොමද අපි Google Drive එක ඕපන් කරගන්නේ? කලිනුත් මම කිව්වා වගේ අපිට ඇත්තටම Google Drive එක ඇක්සස් කරන්න ඕන වෙන්නේ අපේ Google account එකක් විතරයි. දැන් අපි දන්නවා කලින් sessions වලදී අපි දැක්කා කොහොමද Google account එකක් හදලා ඒකෙන් email access කරන්නේ කොහොමද, Google Calendar එක access කරන්නේ කොහොමද? ඒ process එකම තමයි මෙතනත් වෙන්නේ. මම පෙන්නන්නම් ඒක. එතකොට මුලින්ම දැන් අපි හිතමු මේ මගේ browser tab එක තියෙනවා. අපි මේකට දැන් මම කියවනේ මට email address එකක් සහ password එකක් ඕනේ කියලා. ඒ email address එකට අදාළ drive එකට log වෙන්න නම් මම මේ වෙලාවේ මගේ ඒ email address එකේ account එකට log වෙලා ඉන්න ඕනේ. ඉතින් දැන් අද මේ session එකට මම මේ email address එකක් හදාගත්තා. දැන් මම ඒකට log වෙලා ඉන්නේ. ඒක තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් ආයේ මම slides වලට යන්නම්. මෙතන methods කීපයක් තියෙනවා අපිට Google Drive එක open කරගන්න. පළවෙනි method එක තමයි අපිට මම මුලින්ම methods ටික කියලා ඉන්නම්. directly Google කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේ link එක click කරත් හරි නැත්නම් අපිට නිකම්ම Google Drive කියලා search කරාම එන මේ link එකෙන් ගිහිල්ලා අපිට Google Drive එක open කරගන්න පුළුවන්. දෙවෙනි method එක හරි දෙවෙනි method එක තමයි Google Apps හරහා. තුන්වෙනි method එක තමයි අපිට Gmail එකේ වැඩ කර ඉන්නකොට උනත් අපිට drive එක open කරගන්න පුළුවන්. දැන් අපි බලමු මොනවද මේ methods තුන කියලා. දැන් මම කලිනුත් කිව්වා වගේ දැන් මම අද drive එක හදාගත්ත email account එකට log වෙලා ඉන්නේ. ඉතින් පළවෙනි method එක විදිහට මම දැන් පාවිච්චි කරන්න යන්නේ අර link එක. එහෙම නැත්නම් මට කෙලින්ම type කරන්න පුළුවන් Google Drive කියලා. මම මේ link එක open කරලා පෙන්නන්නම්. හරි. මේක තමයි දැන් මේ Google Drive site එක. මෙතන අපිට පෙන්නනවා පොඩි tab එකක් go to drive කියලා. දැන් මම මේක click කරාම කෙලින්ම මට මගේ Google Drive එකට යන්න පුළුවන්. මොකද මම මගේ account එකට log වෙලා ඉන්නේ. මේ වෙලාවේ මම account එකට log වෙලා හිටියේ නැත්තම් ඒගොල්ලෝ මට කියනවා මගේ username එකයි password එකයි type කරන්න කියලා. ඒ දෙක match වෙනවා නම් මට මේ විදිහට මගේ drive එකට log වෙන්න පුළුවන්. දෙවෙනි method එක තමයි Google Apps කියන method එක. ඒකෙදි වෙන්නේ දැන් මෙතන මම account එකට log වෙලා ඉන්නේ. මේක කලින් sessions වලදීත් අපි කිව්වා දැන් මෙතන මේ dots 9ක් පේනවා අපිට.
ඒ dots 9ට ගියාම මෙතන ඇත්තටම පෙන්වන්නේ Google Apps. එහෙම නැත්නම් Google විසින් අපිට ලබා දෙන services. දැන් අපි මෙතනින් Gmail සහ calendar එක ගැන දන්නවනේ. ඒ වගේ අපිට drive එක access කරන්න පුළුවන් කෙලින්ම මෙන්න මේ drive icon එක click කරොත්. මම click කරලා පෙන්නන්නම්. එතකොට ඔන්න අපි කෙලින්ම drive එකට යනවා. හරි. ඊළඟට තුන්වෙනි method එක මම කිව්වේ email හරහාත් යන්න පුළුවන් කියලා. දැන් සාමාන්‍යයෙන් අපි අපේ working hours වලදී ගොඩක් වෙලාවට අපේ email එකට log වෙලා ඉන්නවනේ. ඒ වගේ වෙලාවක මට drive එකට යන්න ඕන වුණොත් දැන් මේක තමයි මගේ email එක. email එකේ inbox එක තමයි මෙතන පෙන්වන්නේ. මෙතන ආයෙත් අර dots 9 පෙන්නනවා. ඒ කියන්නේ මගේ Google Apps. එතකොට මෙතනින් ආයෙත් මට drive icon එක click කරොත් ආයෙමත් drive එකට යන්න පුළුවන්. ඉතින් ඕවා තමයි මූලිකවම මට Google Drive එකට යන්න තියෙන ක්‍රම. දැන් අපි ආයෙත් අපේ slides වලට යමු. හරි. දැන් අපි දන්නවා කොහොමද Google Drive එකට යන්නේ කියලා. ඊළඟ ප්‍රශ්නේ තමයි දැන් Google Drive එකෙන් අපිට ඇත්තටම ලැබෙන features මොනවද? අපි මේ features එකින් එක කතා කරමු. නමුත් මම මුලින්ම briefly කියාගෙන යන්නම් මොනවද මේ features කියලා. මුලින්ම ප්‍රධානම සර්විස් එක තමයි අපිට අපේ ෆයිල් සහ ෆෝල්ඩර්ස් මැනේජ් කරගන්න පුළුවන්. මේ මැනේජ් කියන වචනේ කියද්දි ඒකෙන් අදහස් වෙනවා අපිට අපේ drive එකට ෆයිල්ස් අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට ෆයිල්ස් අප්ඩේට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් delete කරන්න පුළුවන්. delete කරපුවා ආයෙමත් restore කරන්න පුළුවන්. අපි එකින් එක බලමු මේවා. තවත් පුළුවන් අපිට මේ ෆෝල්ඩර්ස් එහෙම organize කරගන්න. ඒ කියන්නේ දැන් අපි සාමාන්‍ය කම්පියුටර් එකේ අපි හදනවානේ ප්‍රධාන ෆෝල්ඩර් එකක් හදනවා. ඒක ඇතුලේ සබ් ෆෝල්ඩර්ස් හදනවා. ඒ අදාළ සබ් ෆෝල්ඩර්ස් වල අපි අපේ අදාළ ෆයිල්ස් ටික ස්ටෝර් කරගන්නවා. ඒ විදිහටම අපිට Google Drive එකෙත් කරන්න පුළුවන්. තවත් දෙයක් තමයි අපිට search functionality එකකුත් තියෙනවා. ඒ වගේම අපිට මේ Google Calendar එක notes, tasks වගේ Google විසින් ලබා දෙන services උනත් Drive එකේ ඉඳගෙනම access කරන්න හැකියාවක් තියෙනවා. දෙවෙනි feature එක තමයි අර මම කියපු විශේෂ feature එක තමයි අපිට sharing and collaboration. ඒ කියන්නේ දැන් අපි කලිනුත් කිව්වා වගේ එකම ෆයිල් එක එහෙම නැත්නම් එකම ෆෝල්ඩර් එක එක්කෙනෙක් විතරක් නෙමෙයි කීප දෙනෙක්ටම contribute يعني කීප දෙනෙක්ටම දායක වෙන්න පුළුවන්. කීප දෙනෙක්ටම modify කරන්න පුළුවන්. මෙතනදී දැන් අපි ඒ ෆයිල් එක හරි ෆෝල්ඩර් එක හරි share කරන අය විතරක් නෙමෙයි තව විශේෂ දේවල් කරන්න පුළුවන්. අපිට පුළුවන් මේ එක එක්කෙනාට දෙන access level එක අපි කියනවා කියන්නේ යාට දෙන permission එක. කියන්නේ අපි කියන්න පුළුවන් එක්කෙනෙක්ට අපි document එකක් බලන්න විතරයි දෙන්නේ. තව කෙනෙක්ට අපි comment කරන්න දෙනවා. තවත් කෙනෙක්ට එයාට comment කරන්නත් පුළුවන්. document එක බලන්නත් පුළුවන්. ඊට අමතරව edit කරන්නත් පුළුවන්. ඒ වගේ අපිට එක එක permissions දෙන්න පුළුවන් එක එක පුද්ගලයන්ට. තව දෙයක් තමයි අපිට මේ drive එකේ activities මොකද්ද drive එකේ වෙලා තියෙන වෙනස්කම් එක එක වෙලාවට වෙලාවත් එක්ක බලා ගන්න පුළුවන්. අනිත් එක තමයි මේක Google Drive කියන්නේ Google වලින් ලබා දෙන සර්විස් එකක් හින්දා Google Editors ඒ කියන්නේ මේ Google Docs, Slides, Sheets වගේ ඒවා අපිට ලේසියෙන්ම Drive එක හරහා access කරන්න සහ ඒවයින් වැඩ ගන්න පුළුවන්. හරි. තුන්වෙනියට මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා settings ගැන. ඒ කියන්නේ අපි Google Drive එකේ settings හදාගන්නේ කොහොමද? එතනදී අපිට විශේෂයෙන් වැදගත් වෙන settings කීපයක් තියෙනවා. අපේ language එක කොහොමද වෙනස් කරගන්නේ? ඊට පස්සේ offline editing කියන feature එක සහ notifications කොහොමද? කියන්නේ Google Drive එකට අදාළ notifications ගෙන්න ගන්න විදිහ. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මම කලින් කිව්වා වගේ desktop application එකක් විදිහටත් අපිට Google Drive use කරන්න පුළුවන්. ඒක ඉතාම විශාල සේවාවක් වෙනවා. අපි ඒක ගැන කතා කරමු. ඊළඟට අපිට අපේ mobile app එකක් විදිහටත් mobile එකෙත් Google Drive එක දාගෙන අර කලින් කිව්වා වගේ calendar එකෙත් අපිට ඒ දෙන්න පුළුවන්. ඒ වගේ ඉතාම ලේසියෙන් Google Drive එක access කරගන්න පුළුවන් mobile app එකක් විදිහට. තව විශේෂ concept එකක් තියෙනවා shared Google Drives කියලා. අපි අද ඒක ගැනත් කතා කරමු. හරි. දැන් මුලින්ම අපි යමු අපේ පළවෙනි topic එකට. පළවෙනි topic එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපේ files සහ folders Google Drive එක හරහා manage කරගන්නේ කියලා. හරි. ඊට කලින් දැන් අපි බැලුවානේ කොහොමද අපි Google Drive එක open කරගන්නේ කියලා. දැන් මේක තමයි මම open කරගත්ත මගේ drive එක. මේක open කරගන්න මට ඕනුනේ මගේ email address එකයි password එකයි විතරයි.
ඊට පස්සේ දැන් මම පොඩ්ඩක් මේ weave එක ගැන කියන්නම්. මේ කොටසට අපි කියනවා activity pane එක. එහෙම කියලා කියන්නේ මෙතන තමයි අපි අපේ ෆයිල් සහ ෆෝල්ඩර්ස් ඔක්කොම හදාගන්නේ. එතකොට ඒකින්ද අපි ඒකට කියනවා activity pane එක කියලා. දැන් මෙතන activity pane එකේ පේනවා ඔයගලන්ට මෙතන අපි folders කියලා තියෙනවා. දැන් මේ සාමාන්‍ය අපේ කම්පියුටර් එකේ ලැප්ටොප් එකේ වගේ තමයි මෙතන අපිට folders හදාගන්න පුළුවන්. මේ විදිහට මම දැනට 3ක් හදලා තියෙනවා. කැමති ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඊළඟට මෙතන files කියන තැන මේ folders වල ඇතුළත් කරලා නැති අනිත් files ටික මෙතන පෙන්වනවා. ඊළඟට තව මෙතන උඩ suggested කියලා field එකක් තියෙනවා. මෙතන ඇත්තටම පෙන්වන්නේ මේ Google විසින් අපිට suggest කරනවා. මෙතන සාමාන්‍යයෙන් පෙන්වන්නේ අපි ළඟදිම open කරපු ළඟදිම modification එකක් කරපු සහ අපි නිතරම භාවිතා කරන files තියෙනවා නම් ඒවා අපිට suggest කරනවා. එතකොට අපිට ලේසියෙන්ම දැන් මෙතන මේ test presentation එක මම අද open කරලා තියෙනවා. මේ ඔක්කොම අද open කරපුවා. එතකොට මට මේක ඉක්මනට access කරගන්න පුළුවන්. ඊළඟට මෙතන වම් පැත්තේ අපිට side panel එකක් පේනවා. අපි ඒක ගැන කතා කරමු ඊළඟට. මෙතන තියෙනවා my drive කියලා. my drive කියලා කියන්නේ ඇත්තටම මේ දැන් අපි දැක්ක දේ එතනදී ඇත්තටම පෙන්වන්නේ මොනවද මම හදලා තියෙන ෆයිල් සහ ෆෝල්ඩර්ස් කියලා. දැන් ඒක නිකන් හරියට මගේ කම්පියුටර් එක වගේ. මගේ කම්පියුටර් එකේ මම හදනවානේ ෆයිල්ස් ෆෝල්ඩර්ස්. ඒ පෙන්නනවා වගේ my drive එකේදී මම හදන ෆයිල් සහ ෆෝල්ඩර්ස් පෙන්නනවා. ඊළඟට මෙතන computers කියලා ටැබ් එකක් තියෙනවා. මෙතනදී ඇත්තටම වෙන්නේ විශේෂ දෙයක්. එතනදී වෙන්නේ අපිට පුළුවන් ඇත්තටම අපේ කම්පියුටර් එක සින්ක් කරන්න මේ drive එකත් එක්ක. සින්ක් කරනවා කියලා කියන්නේ අර මම කලින් කිව්වා වගේ ඒ කියන්නේ එක තැනක අපේ කම්පියුටර් එකේ එක ෆයිල් එකක මොඩිෆිකේෂන් එකක් වුණොත් එතකොට මෙතන තියෙන අපේ ඒ අදාළ ෆයිල් එකේ ඒ මොඩිෆිකේෂන් එක ඒ විදිහටම වෙනවා. ඉතින් ඒක අපිට විශේෂයෙන් වැදගත් වෙනවා. හදිසියේ දැන් අර සර් කිව්වා වගේ අපිට අපේ මැෂින් එක කැඩුනොත් එහෙම නැත්නම් අපිට අපේ මැෂින් එක ගෙනියන්න නැතුව මොකක් හරි වැඩක් කරන්න යනවා. ඒ වගේ වෙලාවක උනත් අපිට වෙන ඩිවයිස් එකකින් drive එක access කරන්න පුළුවන් හින්දා අර අපේ මැෂින් එකේ backup එකක් තියාගන්න පුළුවන් මෙතන. අපිට අවශ්‍ය ෆයිල් වල. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඊළඟට මෙතන තව option එකක් තියෙනවා අපිට shared with me කියලා. shared with me එකේදී වෙන්නේ දැන් මම කලින් කිව්වනේ අපිට මොනවා හරි files folders හදලා share කරන්න පුළුවන් අනිත් කට්ටියත් එක්ක කියලා. ඒකම ඒගොල්ලෝ අපිත් එක්ක share කරන files for folders මෙතන පෙන්නනවා shared with me කියන එකේ. දැන් මෙතන මේ පෙන්නන workshop on Google Drive කියන මේ slide set එක මම හැදුවේ මගේ අනිත් work email එකේ. එතකොට ඒක මම මේ ඊමේල් එකත් එක්ක share කරලා තියෙන හින්දා ඒක මට shared with me කියන තැන පෙන්නනවා. recent එකේ තියෙන්නේ නමෙන් කියනවා වගේ මම ළඟදීම access කරපු files ටික තමයි recent එකේ පෙන්නන්නේ. ඊළඟට අපිට තියෙනවා start කියලා section එක. start එකේදී වෙන්නේ දැන් සමහර වෙලාවට අපිට සමහර files තියෙන පුළුවන් අපිට ඒක නිතරම භාවිතා කරන්න වෙනවා. වැදගත් files. ඒ වගේම අපිට දැන් අනාගතයේදී ඒක ඉක්මනට හොයාගන්න ඕනේ කියලා හිතන්න පුළුවන්. අපි හිතමු ළමයිගේ මාක් ෂීට් එකක් කියලා. එතකොට මාක් ෂීට් එක අපි දැන් එඩිට් කරලා තියෙනවා. ආයේ මාසෙකින් විතර අපිට ඒක බලන්න ඕන වෙන්න පුළුවන්. ඉතින් අපි අර දැන් මෙතන drive එකේ my drive එකේ ගොඩාක් files තියෙනකොට අපිට හොයාගන්න අමාරු හින්දා අපිට ඒක මේ start section එකට දාන්න පුළුවන්. එතකොට අපිට ලේසියෙන් ඒක access කරන්න පුළුවන්. ඊළඟට අපිට තියෙනවා bin එක නමෙන් කියනවා වගේම මෙතන තමයි අපි delete කරන files ටික මෙතනට වැටෙනවා. ඒ කියන්නේ අපි delete කියන option එක අපි බලමු එක. delete කියන option එක දුන්නාට එකපාරම drive එකෙන් අයින් වෙන්නේ නැහැ. bin එකට මුලින්ම එනවා file එක. එතකොට file එකක් හරි folder එකක් හරි. එතකොට මේ bin එකේ දවස් 30ක් තිබ්බට පස්සේ තමයි ඒක permanently delete වෙලා යන්නේ. ඉතින් අපිට ඕන නම් මෙතනින් ආයෙත් ඒක restore කරගන්නත් පුළුවන්. ඊළඟට මෙතන පොඩි option එකක් පෙන්නනවා storage කියලා. ඉතින් දැන් මෙතන පේනවා ඔයගලන්ට අපිට මේ drive එකට නම් ලැබිලා තියෙන්නේ GB 15යි. මොකද මේක personal email එකකින් හදපු එකක් හින්දා. නමුත් අපේ organizations වලින් දෙන දැන් උදාහරණයක් විදිහට අපේ UCS email address එක ගත්තොත් අපිට unlimited storage තියෙනවා. හරි. ඒ තමයි මේ Weave එක ගැන පොඩි විස්තරයක්. දැන් අපි ආයේ අපේ slides වලට යමු.
දැන් මුලින්ම අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන් අපි දන්නවා කොහොමද මේ වීව් එක තියෙන්නේ කියලා. අපි දැන් බලන්න යන්නේ කොහොමද ෆයිල් එකක් අප්ලෝඩ් කරන්නේ ෆයිල් එකක් හරි ෆෝල්ඩර් එකක් හරි මේ drive එකට අප්ලෝඩ් කරන්නේ. සහ අලුතින් ෆයිල් එකක් හරි ෆෝල්ඩර් එකක් හරි ක්‍රියේට් කරන්නේ කොහොමද අපේ drive එක ඇතුළේ කියලා. දැන් මම ඉන්නේ මගේ drive එකේ. දැන් මම හදන්න යනවා ෆෝල්ඩර් එකක්. මේ semester 2 කියන ෆෝල්ඩර් එක ගත්තාම ඒක ඇතුළේ දැනට එක සබ්ජෙක්ට් එකක් තියෙනවා. එක සබ්ජෙක්ට් එකක් තියෙනවා. මට ඕනේ මෙතන තව සබ්ජෙක්ට් එකක් හදාගන්න. කියන්නේ තව සබ්ජෙක්ට් එකක් මට වැඩ කරන්න තියෙනවා. එතකොට මට මේක කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි මෙන්න මේ new කියන බටන් එක ක්ලික් කරන්න. ඒ new කියන බටන් එක ක්ලික් කරාම මට මෙතන options ටිකක් වෙනවා. ඕනනම් මට ෆෝල්ඩර් එකක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් දැනටම මගේ මැෂින් එකේ තියෙන ෆයිල් එකක් හරි ෆෝල්ඩර් එකක් හරි අප්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මට මෙන්න මේ ඒගොල්ලෝ දෙන ඔප්ෂන්ස් වලින් එක Google Doc එකක් හදාගන්න පුළුවන්, sheet එකක්, slide එකක්. එහෙම නැත්නම් form එකක් හදාගන්න පුළුවන්. මෝ කියන එකට ගියොත් මට තව ඔප්ෂන්ස් ටිකක් තියෙනවා. මීටත් අමතරව තව මොනවා හරි මට වෙන දෙයක් මෙතන ෆයිල් එකක් විදිහට හදාගන්න ඕන නම් මම මේ connect more apps කියන තැනට යනවා. එතකොට ඒගොල්ලෝ හරි මේ වගේ පෙන්නනවා අපිට options එක එක services. එතකොට අපිට අදාළ service එක හදාගන්න පුළුවන්. හරි. දැන් මම මෙතන හදන්න යන්නේ තව subject එකක්. ඒ කියන්නේ තව folder එකක් හදන්නයි යන්නේ. එතකොට දෙවෙනි ක්‍රමය තමයි මේ new කියන බටන් එකකින් යන එකනේ පළවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය තමයි මට නිකම්ම මේ folder එක ඇතුලේ right click කරාම අර options ටික ඒ විදිහටම පෙන්නනවා. ඉතින් එතනින් මම select කරනවා new folder කියලා. මම මේකට නමක් දෙන්නම් subject 5000 කියලා. හරි. දැන් මම ඒක create කරා. දැන් මට ඒ folder එක හම්බුණා. folder එක ඇතුලේ මට හදන්න පුළුවන් ඕන තරමක් files. ඕන තරමක් කියන්නේ අපේ මේ storage එක exceed වෙන්නේ නැති වෙන්න අපිට ඕන තරමක් files folders හදන්න පුළුවන්. දැන් මම මේක ඇතුලේ Google Doc එකක් හැදුවොත් එහෙම මේ විදිහට අපිට එනවා doc එකක් හදාගන්න විදිහ. අපි Google Docs ගැන වැඩි දුර කතා කරමු. එතකොට මම මේකට නමක් දෙන්නම්. test document කියලා. මේ විදිහට නමක් දෙන්නම් මම. ඊට පස්සේ මෙතන මම පොඩි sample text එකක් දෙන්නම්. හරි. දැන් මේ document එක අපි මේ subject එක ඇතුලේ හදලා තියෙනවා. subject 5000 කියන එක ඇතුලේ document එක. ඔන්න අපි ආයෙ ගිහිල්ලා බැලුවොත් ඒකේ විදිහටම හැදිලා තියෙනවා. දැන් අපිට මෙතන බලා ගන්න පුළුවන්. දැන් අපි මෙතන save කිරීමක් ඕනේ නැහැ. මම close කරත් මෙතන ආයෙ මට subject එකට ගියාම අර කරපු දේ ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඊළඟට හරි. දැන් මම ආයෙත් යනවා මගේ main drive එකට. හරි. දැන් මම කළේ semester 2 කියන folder එක ඇතුලේ subject එකක් හදපු එක. ওই විදිහටම මට පුළුවන් මගේ දැනට තියෙන, ඒ කියන්නේ මගේ machine එකේ දැනට තියෙන file සහ folders upload කරන්න. ඒ කරන්නේ එක්කෝ අර කලින් කිව්වා වගේ මේ new කියන button එකෙන් upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් නිකම්ම අපේ activity pane එකේ අපි හිතමු මට main drive එකට දාගන්න ඕනේ කියලා ඒ file එක. එතකොට මම upload files කියන එකට ගියාම මගේ machine එකේ තියෙන මේ වගේ files පෙන්නනවා. එතනින් select කරලා upload කරගන්න පුළුවන්. දැන් මේ tutorial session කියන file එක upload වුණා මගේ drive එකට. හරි. දැන් අපි දන්නවා කොහොමද අපි Google Drive එකට file එකක් upload කරන්නේ සහ file එකක් create කරන්නේ කියලා. අපි යමු ඊළඟ slide එකට. මේ තමයි අර මම කියපු methods දෙක. අපිට new button එකෙන් උනත් පුළුවන්. එහෙම නැත්නම් නිකම්ම අපේ activity pane එකේ right click කරලා උනත් අලුත් folder එකක් file එකක් හදාගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු කොහොමද අපේ දැනට තියෙන files access කරන්න කියලා. ඇත්තටම අපි මේක කලිනුත් කතා කරා. මේ left side panel එකේ අපිට my drive කියන එකට ගියොත් අපි හදන files සහ folders බලා ගන්න පුළුවන්. shared with me කියන එකට ගියොත් අනිත් කට්ටිය අපිත් එක්ක share කරන files සහ folders බලා ගන්න පුළුවන්. මෙතන මේ my drive එකේ මේ පොඩි arrow mark එක click කරොත් අපිට folders බලා ගන්න පුළුවන්. එතකොට
දැන් මේ subject 4000 කියන folder එක click කරොත් ඒක ඇතුලේ තව folder එකක් තියෙනවා tutorials කියලා. ඒක ඇතුලේ තව ඔය වගේ documents තියෙන්න පුළුවන්. ඒකට අපිට මෙතනින් අපේ sub folder architecture එක උනත් බලා ගන්න පුළුවන් කොහොමද අපේ මේ folders ඇතුලේ files තියෙන්නේ කියලා. හරි. අපි ඊළඟ slide එකට යමු. ඊළඟට අපිට weave කරන්න සහ update කරන්න පුළුවන් files අපේ drive එකේ තියෙනවා. ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. දැන් weave and update කිව්වම මුලින්ම මම කියන්නම් දැන් අපි හිතමු සමහර වෙලාවට අපිට නිකන් files සම්පූර්ණයෙන්ම බලන්න ඕනේ නැහැ. අපිට ඕනේ quick look එකක්. ඒ කියන්නේ අපිට නිකන් මේ document එකට ගිහිල්ලා බලන්න ඕනේ මොකද්ද මේකේ තියෙන්නේ කියලා idea එකක් ගන්න. අපි හිතමුකෝ අපිට බලන්න ඕනේ මේක මම ගිය සතිය හදපු quiz එකද මේ තියෙන්නේ කියලා. එහෙමනම් මට මේ preview කියන අතරම මම කරේ මම මේ ෆයිල් එක උඩ right click කරා. එතකොට මේ preview කියලා පොඩි choice එකක් තියෙනවා. ඒක select කරාම මට මේ document එකේ preview එකක් බලා ගන්න පුළුවන්. මට ඕන නම් ඒක download කරන්න පුළුවන් මෙතනින්. එහෙම නැත්නම් මට ඒක printer එකකට connect කරලා තියෙනවා නම් print out එකක් ගන්න පුළුවන්. නැත්නම් මට කියන්න පුළුවන් මේක දැන් මට edit කරන්න ඕන නම් මේ චිත්‍ර ටික මට කියන්න පුළුවන් open with Google Docs කියලා. එතකොට මට ගිහිල්ලා ඔන්න ආයෙත් මේ විදිහට edit කරන්න පුළුවන්. හරි. ඊළඟට අපි කතා කරන්න යන්නේ version management කියලා දෙයක් අපිට කරන්න පුළුවන් Google Drive එකේ. මම මේක ගැන කියන්නම්. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් මේ ෆයිල් එක මම මේක අප්ලෝඩ් කරා. දැන් අපි හිතමු මේක තමයි පළවෙනි version එක. දැන් සමහර documents තියෙනවා අපිට ඒකේ දැන් අපි මුලින්ම අපේ computer එකේ ඒ document එක හදා ඉන්නවා. එතකොට අපි ඒක drive එකට upload කරලා තියෙනවා. පස්සේ අපි ඒකේ පොඩි වෙනස්කම් සමහර වෙනස්කම් ටිකක් කරනවා. එතකොට දැන් ඒක දෙවෙනි version එක. අපිට අපේ drive එකට කියන්න ඕනේ මේ දැන් මම දැන් upload කරන්න යන්නේ දෙවෙනි version එක කියලා. අපිට ඒ version එක manage කරන්න පුළුවන් Google Drive එක හරහා. අපි ඒක කරන්නේ කලින් වගේම මේ document එක උඩ right click කරාම මෙතන manage versions කියලා අපිට choice එකක් පෙන්නනවා. මෙතන clock එකක් එක්ක ඒක click කරාම මෙතන අපිට ඒගොල්ලෝ කියනවා අලුත් version එක upload කරන්න කියලා. current version එක පෙන්නනවා ඒක හදපු වෙලාවත් එක්ක ඒ කියන්නේ ෆයිල් එකේ නම පෙන්නනවා. ඒක අපිට download කරගන්න පුළුවන්. අලුත් version එක upload කරන්න කියලා කියනවා. දැන් මම මගේ අලුත් version එක මේ විදිහට upload කරනවා. හරි. දැන් මෙතන මේ තමයි පරණ version එක. මේ tutorial session 1 කියන එක තමයි අපේ පරණ version එක. කලින් තිබ්බ එක. දැන් මම 12:33ට මේ දැන් current version එක කියලා මේ tutorial 1 answers කියන එක දාලා තියෙනවා. එතකොට මෙතනදී අපිට විශේෂත්වයක් තියෙනවා. දැන් අපි ඇත්තටම version එකක් කියලා කියන්නේ දැන් මේ current version එක කියන්නේ මේ ළඟදීම update වෙන version එකනේ. එතකොට අපිට ඒක download කරන්න delete කරන්න පුළුවන්. දැන් අපි මුකුත් විශේෂත්වයක් ඒ කියන්නේ මුකුත් ඒක මම මෙහෙම කියන්නම්. මේ මගේ පරණ version එක මෙතන මට පොඩි option එකක් තියෙනවා. ඒක තියාගන්නද එපාද කියලා. සාමාන්‍යයෙන් වෙන්නේ පරණ version එක අපි අලුත් එක දාලා දැන් මම මේ අලුත් version එක දැම්මේ දැන්නේ අද 12:33ට ඒක දාලා දවස් 30කට පස්සේ පරණ version එක automatically delete වෙනවා. ඉතින් අපිට එහෙම වෙන්න ඕනේ නැත්නම් පරණ version එකත් මට තියාගන්න ඕන නම් මට මේ keep forever කියලා බටන් එකක් තියෙනවා. ඒක ටික් කරන්න පුළුවන්. ඒක ටික් කරොත් දවස් 30කට පස්සේ වුණත් මට පරණ version එකක් drive එකේ තියාගන්න පුළුවන්. අලුත් version එකත් drive එකේ තියාගන්න පුළුවන්. දැන් අපි බලමු මේ tutorial 1 answers කියන එක තමයි මම upload කරේ. දැන් එතකොට දැන් ඔයගලන්ට පේනවා ඇති මෙතන කලින් නමම තමයි කලින් නම නමුත් දැන් ඒ document එක update වෙලා තියෙනවා. ඒකේ තියෙන්නේ අර tutorial 1 answers කියන එකේ content එක. අලුත් version එක තමයි තියෙන්නේ. කලින් නම තිබ්බට අලුත් version එක. හරි. ඊළඟට අපි කතා කරමු කොහොමද දැන් අපේ මේ drive එකේ තියෙන file එකක් අපිට delete කරන්න ඕන වුණොත් කරන්න කියලා. ඒක කරන්නේ මම මේ sample document එක delete කරලා පෙන්නන්නම්.
දැන් ඕනම ડોකියුමන්ට් එකක් මේ විදිහට අපි රයිට් ක්ලික් කරාම අපිට මේ වගේ ඔප්ෂන්ස් ගණනාවක් පෙන්නනවා. ප්‍රිවිව් කියන එක දැන් අපි දන්නවා. ෂෙයා කියන එකත් කතා කරමු. get link කියන එකෙන් අපිට මේ ඒ ડોකියුමන්ට් එකට ලින්ක් එකක් ගන්න පුළුවන්. එතකොට අපිට ඒක වෙන කෙනෙක් එක්ක ෂෙයා කරන්න පුළුවන්. ෆයිල් ලොකේෂන් එක බලා ගන්න පුළුවන්. ෂෝට්කට් එකක් හදන්න පුළුවන්. මූව් කරන්නත් පුළුවන්. මූව් කියන එකත් අපි බලමු. දැන් මම කතා කරන්න මුලින්ම ඩිලීට් කරන එක. ඉතින් අපිට මේ ෆයිල් එක ඩිලීට් කරන්න ඕන නම් හරි මේ ෆයිල් එක අපිට ඩිලීට් කරන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ මෙතන රයිට් ක්ලික් කරලා remove කියන බටන් එක මේ choice එක ක්ලික් කරන්න. එතකොට ඒගොල්ලෝ කියනවා අපිට මේ ෆයිල් එක bin එකට move වුණාලු. අපිට තප්පර කීපයක් ඇතුළත ඒ කියන්නේ අපේ අතින් වැරදිලා නම් මේ document එක delete උනේ අපිට undo කරන්නත් පුළුවන්. ඒක තප්පර කීපයක් ඇතුළත ලැබෙන option එකක්. එහෙම නැත්නම් අපිට කරන්න දෙයක් තියෙනවා. අපිට bin එකට ගිහිල්ලා එතනින් bin එකට ගියාම මම අර කලිනුත් කිව්වා වගේ අපේ ડોකියුමන්ට්ස් එකපාර නැක්කෙන්නේ නැහැනේ. ඒක මේ bin එකේ දවස් 30ක් තියෙනවා. ඉතින් දැන් අපි හිතනවා නම් මේ sample document එක වැරදිලා තමයි අපේ අතින් bin එකට ආවේ කියලා අපිට ඒක restore කරන්න පුළුවන්. restore කරන්නේ මේක ක්ලික් කරලා ඒ document එක උඩ ක්ලික් කරලා මෙන්න මේ restore from bin කියලා option එකක් තියෙනවා. නිකන් clock එකක් වගේ. ඒක ක්ලික් කරපු ගමන් ආයෙත් ඒක අර තිබ්බ ලොකේෂන් එකට මෙතනටම ආවා. ආයෙ අපි bin එකට ගියොත් දැන් හිතමුකෝ අපි මේ තව ડોකියුමන්ට් එකක් තියෙනවා. ඒක අපිට මේක ඕනෙම නැහැ. දවස් 30ක් දැන් මේ ප්‍රශ්නේ ඉන්නේ ඇත්තටම අපේ ස්පේස් මදි වුණාම drive එකේ සමහර වෙලාවට ස්පේස් මදි වුණාම අපිට bin එකට ගිහිල්ලා bin එකේ තියෙන අපිට අනවශ්‍ය files delete කරන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් මේ copy එකක් තියෙනවා මෙතන document එකක. ඒ copy එක මට ඕන නැහැ. මම ඒක delete කරන්න යන්නේ. එතකොට මම මේ bin icon එකක් තියෙනවා. ඒක ක්ලික් කරොත් මේ ෆයිල් එක සම්පූර්ණයෙන්ම drive එකෙන් නැකිලා යනවා. delete forever. ඒගොල්ලෝ අපෙන් confirmation එකක් ගන්නවා සම්පූර්ණයෙන්ම කරන්න කලින්. එතකොට මෙතන file deleted forever. එතකොට ඒ විදිහට අපිට ෆයිල් එකක් remove කරන්නත් පුළුවන්. සම්පූර්ණයෙන්ම අයින් කරලා දාන්නත් පුළුවන්. ඒ වගේම මේ bin එකේ තියෙන ෆයිල් එකක් ආයෙත් restore කරන්නත් පුළුවන්. හරි. දැන් මම කලින් කිව්වනේ අපිට මේ files move කරන්නත් පුළුවන් කියලා. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. දැන් මගේ ගාව දැන් මේ subject 4000 කියලා එකක් තියෙනවා. මුලින්ම පෙන්නනවා fold එකක් move කරන විදිහ. subject 4000 කියලා එකක් තියෙනවා. දැන් ඒකත් මට දාගන්න ඕනේ මේ semester 2 කියන main fold එක ඇතුළට. එතකොට මම කරන්නේ මම මේ fold එක click කරනවා. right click කරනවා. ඊට පස්සේ මේ move to කියන option එකට මම යනවා. move to කියලා ගියාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් මට පෙන්නනවා. මෙතනින් මට ඒගොල්ලෝ අහනවා කොතනටද move කරන්න ඕනේ. semester 2 කියන එකටද එහෙම නැත්නම් test folder කියන එකටද. මම කියනවා මම මේ semester 2 කියන එක ඇතුළට යනවා. ඊට පස්සේ මම මේ move here කියන option එක දෙනවා. එතකොට මම දැන් semester 2 එක ඇතුළට ගියාම මගේ subject 4000 කියන එක ඒක මෙතන තියෙනවා. තව විදිහක් තමයි අපිට මේක හරි තව දෙයක් මම කියන්නම්. දැන් මෙතන පොඩි icon එකක් අපිට පේනවා. ඒක ක්ලික් කරොත් අපිට මේක list එකක් විදියට බලා ගන්න පුළුවන්. කලින් අපිට තිබ්බේ grid view එක grid එකක් වගේ. දැන් තියෙන්නේ list එකක් වගේ list view එක. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් කවුද මේ එක එක folders වල සහ files වල ඕන කවුද කියලා. ඔක්කොම ඕන ඉන්නේ මම. ඊළඟට මේවා අන්තිමට modify කරේ කොයි වෙලාවෙද file size එක කොච්චරද මේ details ටික බලා ගන්න පුළුවන්. ඊළඟට මේ fold එකේ දැන් මම කරන්න යන්නේ මේ file එක test document කියන එක මේ tutorial කියන fold එකට move කරන්න. එක විදිහක් තමයි කලින් කිව්වා වගේම right click කරලා move to කියන එකෙන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මට මේක drag කරලා මේක ඇතුළට මෙහෙම දාන්න පුළුවන්. එතකොට දැන් ඒ ෆයිල් එක කාත් එක්ක හරි ෂෙයා කරලා තියෙන එකක් නම් ඒ කියන්නේ මේ tutorials කියන ෆෝල්ඩර් එක මම තවත් කෙනෙක් එක්ක ෂෙයා කරලා තියෙන්නේ. එතකොට ඒගොල්ලෝ කියනවා මට දැන් ඒ tutorials කියන එකේ එක බලන්න පුළුවන් හැමෝටම දැන් මේ අලුතින් දාන document එකක් බලන්න පුළුවන් වෙයි කියලා ඒගොල්ලෝ කියනවා.
එතකොට අපි move කියන එක එබුවොත් ඒ කියන්නේ අපි මේකට කැමතියි කියන එක. අපිට මේක ප්‍රශ්නයක් ඒගොල්ලෝ අපෙන් confirmation එකක් ගන්නවා. හරි අපි move කරා. දැන් tutorials එකට ගිහිල්ලා බලද්දී ඒක ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපිට drag and drop method එකට හරි එහෙම නැත්නම් file එකක් right click කරලා move to කියන method එකකින් හරි file එකක් වෙන තැනකට ගෙනියන්න පුළුවන්. හරි. දැන් අපි ආයෙත් අපේ slides වලට යනවා. දැන් අපි කතා කරා කොහොමද quick look එකක් file එකක් ඉක්මනට බලාගන්නේ, version එකක් manage කරන්නේ කොහොමද, delete කරන්නේ කොහොමද, සහ restore කරන්නේ කොහොමද කියලා. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ drive එක organize කරන්නේ කොහොමද. ඇත්තටම මේ ගොඩක් දේවල් අපි දැනටම කතා කරා. අපි යමු අපේ drive එකට. දැන් drive එකේ කලිනුත් කිව්වා වගේ මේකේ අර අපේ සාමාන්‍ය machine එකේ වගේ folders, subfolders architecture එක ඒ විදිහටම කරගෙන යන්න පුළුවන්. උදාහරණයක් කිව්වොත් දැන් මගේ මේ semester 2 කියන එක ඇතුලේ subjects 3ක් මම හදාගෙන තියෙනවා. ඒ subjects වලින් මේ subject 3000 කියන එකට ගියොත් ආයෙත් මෙතන මම folders දෙකක් හදන් තියෙනවා quizzes වලටයි tutorials වලටයි වෙන වෙනම. tutorials ඇතුලේ අදාළ tutorials තියෙනවා. quizzes ඇතුලේ අදාළ documents ටික තියෙනවා. ඒ වගේ මට subfolders manage කරගන්න පුළුවන්. ඊළඟ දේ තමයි move කරන එක. ඊළඟට තියෙන move කරන එක ඒක අපි දැනටමත් කතා කරා. ඊළඟට වැදගත් දෙයක් තමයි අපිට සමහර වෙලාවට අපේ files ඉක්මනට access කරගන්න ඕන වෙන්න පුළුවන්. ඒ වෙලාවට අපිට කරන්න පුළුවන් දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි දැන් මම ආයෙ යන්නම් මගේ grid view එකට. හරි. දැන් අපි හිතමු මට මේ file එක ඉක්මනට නිතර බලන්න ඕන වෙනවා. ඒ වෙලාවට මට දැන් අපිට මෙතන නම් files කීපයක් තියෙන හින්දා හොයාගන්න පුළුවන්. නමුත් අපි drive එක නිතරම භාවිත කරන කෙනෙක්ට හරිම අමාරුයි ඒ වගේ file එකක් හොයාගන්න. මොකද මෙතන files ගොඩක් තියෙන හින්දා. ඉතින් මට එක දෙයක් කරන්න පුළුවන් දෙයක් තමයි මට මේ priority list එකට දාන්න පුළුවන්. ඇත්තටම මේ email එකට priority කියන feature එක හම්බුනේ නැහැ. නමුත් ඔයගොල්ලෝ UCSC email එකෙන් හැදෙන drive එකට ගිහිල්ලා බැලුවොත් ඔයගොල්ලෝ දකි මෙතන මේ my drive කියන එකට උඩ priority කියලා තව මේ වගේ දැන් මේ තියෙන options වගේ priority කියලා option එකක් තියෙනවා. එතකොට අපිට මේ වගේ document එකක් right click කරලා ඒකේ priority කියන තැනට දාගත්තොත් අපිට ඒක ඉක්මනට access කරන්න පුළුවන්. දෙවෙනි method එක මම පෙන්නන්නම්. දෙවෙනි method එක තමයි අර start කරනවා කියන එක. දැන් මට පුළුවන් මේ document එක right click කරලා add to start කියන එක දුන්නොත් ඒක මම දැන් start දැන් මගේ නම sample document එකේ නම start එකට ගියොත් start එකේ තියෙනවා. එතකොට මම දැන් ආයෙ ඇවිල්ලා මම දන්නවා නම් මේක start එකේ තියෙනවා කියලා මට මේක ඉක්මනට access කරගන්න පුළුවන් drive එකේ හොයනවට වඩා. දැන් එතකොට මම මෙතන list view එකක් පෙන්නනවා. මෙතන star එකකින් පෙන්නනවා ඒක දැන් start folder එකේ තියෙනවා කියලා. ඒක මෙතනත් ඒ විදිහටම පෙන්නනවා. මෙතනිනුත් පේනවා ඒක start වෙලා තියෙන file එකක්. එතකොට අපිට ඒක මෙතනින් හොයාගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්නේ දැන් අපි කතා කරේ ඉක්මනට මේවා access අපේ files සහ folders access කරගන්න විදි. අපිට folder එකකට උනත් start කරන්න පුළුවන්. දැන් මේ test folder එක මම start කරන්නම්කෝ. එතකොට අපි ආයෙ start කියන එකට ගියොත් test folder එක මෙතන තියෙනවා මට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. හරි. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ search function එක ගැන. දැන් අපි දන්නවා අපිට ගොඩක් වෙලාවට අපිට ඇත්තටම search functionality එක අත්‍යවශ්‍යයි. මෙතන අපිට search tab එකක් තියෙනවා, search bar එකක් තියෙනවා. මෙතන අපිට අපේ document එකේ නම type කරන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතන ඒ file type එක අනුව filter කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මම presentations කියලා ගත්තොත් මෙතන පෙන්නනවා මගේ presentations මොනවද තියෙන්නේ. එකක ඕන මම නෙමෙයි අර මගේ අනිත් account එක. අනිත් එකේ ඕන මම. එතකොට මෙතන PDFs කියලා ගත්තොත් මේ PDFs දෙක drive එකේ තියෙනවා මට ඉක්මනට ඒක access කරන්න පුළුවන්. ඒ වගේම දැන් මීටත් අමතරව තව අපිට filter කරගන්න විදි ටිකක් තියෙනවා. අපිට මේ more search tools කියන එකට ගියොත් එහෙම මෙතන මට type එක දෙන්න පුළුවන්. ඒ කියන්නේ මොන type එකේ document එකක්ද මම දැන් හොයන්නේ. එහෙම නැත්නම් මෙතන folders කියන එක දෙන්නත් පුළුවන්. මම folder එකක් හොයනවා නම්.
ඊළඟට මට ඕන දෙන්න පුළුවන් මම දන්නවා නම් මෙතන මට සිලෙක්ට් කරන්න පුළුවන් ඕනම කෙනෙක් ඕන් කරන කියන්නේ ඕනම කෙනෙක් හදපු ડોකියුමන්ට් එකක් එහෙම නැත්නම් මම හදපුවා නැත්නම් අනිත් අය මට ෂෙයා කරපුවා නැත්නම් ස්පෙસિෆික් පර්සන් කෙනෙක්ව සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට මේ යශෝදා කියන account එකේ එයා හදපු ෆයිල් එකක් තමයි මම දැන් සර්ච් කරන්නේ. ඒ ඔප්ෂන් එක මට දෙන්නත් පුළුවන්. ලොකේෂන් එකත් මට දෙන්න පුළුවන්. මෙතන මම in bin කියන එක ටික් කරොත් bin එකෙත් අපි සර්ච් කරනවා. ඒ කියන්නේ වැරදිලා හරි අපේ අතින් ෆයිල් එකක් bin එකට ගිහින් තිබ්බොත් එහෙම වෙන්න පුළුවන්. ඒකට අපිට මෙතන ටික් කරන්න පුළුවන්. නැත්නම් අපේ start folder එකේ check වෙනවා. මෙතන ටික් කරමු. ඉතින් අපිට පොඩි rough idea එකක් තියෙනවා නම් modify කරපු date එක. ඒ කියන්නේ මම දැන් හොයන්නේ මම ඊයේ දවස් ඇතුළත modify කරපු PDF file එකක්. මම දෙන්නම්කෝ last 7 days කියලා. එතකොට මම හොයන්නේ පහුගිය සතිය ඇතුළත modify කරපු PDF file එකක්. ඉතින් මේ වගේ filter කරගත්තම මට ලේසියෙන්ම බලා ගන්න පුළුවන්. දැන් මේ ඒ දුන්න criteria වලට ගැලපෙන මුකුත් file එකක් නැහැ මගේ drive එකේ. නමුත් එහෙම තියෙනවා නම් මෙතන මේ search results වල ඒක display වෙයි. එතකොට අපිට මේ more search tools වලට එක්ක මෙතනින් යන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ icon එක click කරලා අපිට එතනටම යන්න පුළුවන්. ගිහිලා filter කරලා මේ වගේ filters භාවිතා කරලා ලේසියෙන් search එකක් කරගන්න පුළුවන්. හරි. ඊළඟට අපි ආය slides වලට යමු. දැන් අපි කතා කරා කොහොමද move කරන්නේ file එකක් හරි folder එකක් හරි කියලා. ඊළඟට files folders quickly access කරගන්න විදිහ. ඊළඟට අපි කතා කරන්න යන්නේ අපි search functionality එකක් කතා කරා. අපි ඊළඟ slide එකට යමු. ඊළඟට මේ manage your files and folders topic එකේ අපිට ඊළඟට කතා කරන්න තියෙන දේ තමයි අපිට මේ Google Drive එක හරහා calendar එක notes සහ tasks වගේ අනිත් Google services අපිට access කරන්න පුළුවන්. ඒක කරන්නේ දැන් මම මගේ drive එකේ ඉන්නේ. මෙතන අපිට මේ right side එකේ panel එකක් පේනවා. ඒ panel එකේ අපිට මෙතනින් calendar එක access කරන්න පුළුවන්. මෙතන ඉන්න ගමන්ම මෙතනින් නැත්නම් අපේ notes තියෙනවා නම් ඒව access කරන්න පුළුවන්. මම example එකක් පෙන්නන task එකක්. මම දැන් tasks දෙකක් දාගෙන තියෙනවා මේ workshop එක සම්බන්ධව. ඉතින් මට මෙතන මගේ drive එකේ ඉන්න ගමන්ම මට මේ work එක completed කියලා මෙතන task එක complete කරන්න පුළුවන්. ඒ වගේම මේ තුන විතරක් නෙමෙයි අපිට මෙතන තව මේ වගේ services add කරගන්න පුළුවන්. ඔය එතන තිබ්බ plus mark එක click කරොත් මේ වගේ අනික් services උනත් add කරගන්න පුළුවන්. එතකොට අපිට ලේසියෙන්ම drive එකේ ඉන්න ගමන්ම මේ වගේ මේ right side panel එකෙන් ඒ services access කරන්න පුළුවන්. හරි. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ දෙවෙනි topic එක. ඒ තමයි කොහොමද අපි sharing and collaboration කියන දේ කරන්නේ Google Drive එක හරහා. Google Drive එකේ තියෙන සුවිශේෂීම ලක්ෂණය. ඉතින් ඒකෙදි මුලින් අපි බලමු කොහොමද ෆයිල් එකක් හරි ෆෝල්ඩර් එකක් හරි share කරන්නේ කියලා. මම ආයෙත් යනවා මගේ drive එකට. දැන් මම share කරන්න හදන්නේ මගේ මේ test folder කියන folder එක මට share කරන්න ඕනේ. එහෙම වුණාම මම කරන්නේ මම මේ folder එක right click කරාම ආයෙත් මට මේ options ටික පෙන්නනවා. එතකොට මෙතන share කියලා option එකක් තියෙනවා. ඒ option එකට ගියොත් මට මෙන්න මේ වගේ interface එකක් තමයි පේන්නේ. දැන් මේ මගේ email address එක මම තමයි ඕන. දැන් මම මේක share කරන්න හදනවා. මම මගේ අනිත් email එකත් එක්ක share කරන්නම්කෝ. හරි. දැන් එයත් එක්ක share කරා. මම මෙතනදී දැන් ඇත්තටම මෙතනදී මට ඕන තරමක් කට්ටියව select කරගන්න පුළුවන්. මෙතන මට තව email එකක් දෙන්න පුළුවන්. මගේ හරි මම නියෝමල් සර්ට් එක්ක share කරන්නම්කෝ මේක. ඒ වගේ මෙතන නියෝමල් සර්ගේ email address එක type කරන්න පුළුවන්. ඒ වගේ ඊළඟට මට කියන්න පුළුවන් මෙයාට දෙන permission එක මොකක්ද. දැන් මෙතන මේ යශෝද කියන කෙනාට මම දෙන්නේ editor permission. දැන් යාට editor කිව්වහම ඇත්තටම යාට ඒ ෆයිල් එක edit කරන්නත් පුළුවන්. කියන්නේ මේ දේවල් කොහොමද හම්බෙනවා edit කරන permission එක හම්බෙනවා. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ සමහර වෙලාවට අපේ reports වගේ දේවල් තියෙන්න පුළුවන්. ඒක අපිට ඕනේ කාගෙන් හරි comment එකක් ගන්න විතරයි. එහෙම වෙලාවක
අපි එයාට edit permission දුන්නාම සමහර විට එයාගේ අතින් මේ report එකේ තියෙන sensitive data වෙනස් වෙන්න වගේ වුණත් පුළුවන්. ඒ වගේ වෙලාවක අපි මේ edit permission දෙන්නේ නැතුව එයාට commenting permission එහෙම නැත්නම් වෙන කෙනෙක්ට weave කරන්න විතරක්. අපි හිතමු අපි ස්ටුඩන්ට් කෙනෙක්ට මොකක් හරි schedule එකක් යවනවා කියලා. අපි හදපු schedule එකක්. එතකොට ඒ schedule එක ස්ටුඩන්ට්ස් ලට වෙනස් කරන්න අපි දෙන්නේ නැහැ. ඒගොල්ලන්ට weave කරන්න විතරයි දෙන්නේ. ඒ වගේ ඒ දෙන permission එක මෙතනින් select කරන්න පුළුවන්. ඊළඟට මෙතන මේ පොඩි box එකක් තියෙනවා අපිට එතන click කරන්න පුළුවන්. ටික් කරන්න පුළුවන්. මෙතන ටික් කරොත් අපිට මෙතන මැසේජ් එකක් යවන්න පුළුවන්. ඊමේල් එක හරහා මේ අපි ෂෙයා කරන කෙනාට මෙතනදී නම් මේ යශෝදට යවන්න පුළුවන් අපිට මැසේජ් එකක්. මම මැසේජ් එකක් ටයිප් කරන්නම්. please check this folder කියලා මැසේජ් එකක් ටයිප් කරා. මෙතන පෙන්නනවා මොකද්ද මම ෂෙයා කරන්නේ. මම ෂෙයා කරන්නේ ටෙස්ට් ෆෝල්ඩර් එක. ඊට පස්සේ මම මේක send කරොත් මෙතන තව අපිට settings icon එකක් තියෙනවා. මේකෙදි වෙන්නේ මේක මම ටික් කරලා තිබ්බොත් මේකෙන් කියන්නේ editors can change permissions and share. ඒ කියන්නේ දැන් මම මේක share කරන්නේ යශෝදත් එක්ක. එතකොට මේක මම ටික් කරලා තිබ්බොත් යශෝදට පුළුවන් ඒ document එකේ එයාට හම්බෙන එකේ එයාට හම්බෙන්නේ මේ document එකම තමයි. එයාට ආයෙත් තව කාත් එක්ක හරි share කරන්න පුළුවන් permissions වෙනස් කරලා. මේක මම untick කරොත් unselect කරොත් එයාට එහෙම permission change කරලා share කරන්න බෑ. ඒකත් අපිට මෙතන select කරගන්න පුළුවන්. හරි. දැන් මම ඔන්න notify කරනවා. දැන් මම මගේ work email එකට ගියොත් මෙතන බලා ගන්න පුළුවන් වෙයි. හරි. මෙතන මට email එකක් ආවා. දැන් මම මේ යශෝදා කියන මගේ work email එකට log වෙලා ඉන්නේ. මාත් එක්ක දැන් මම මෙතන මේ email එක බැලුවොත් මේකේ තියෙනවා මෙන්න මෙයා මට ෆෝල්ඩර් එකක් ෂෙයා කරලා තියෙනවා ටෙස්ට් ෆෝල්ඩර් කියන එක. එතකොට මෙතන පෙන්නනවා මෙතන කියනවා invited you to comment on the following document කියලා. following folder. කියන්නේ මට comment කරන්න විතරයි පෙන්නන්නේ. මගේ permission එකක් මෙතන පෙන්නනවා. එතකොට මට මෙතනින් open කරගන්න පුළුවන්. හරි. දැන් අපි දන්නවා කොහොමද share කරගන්නේ අපේ folder එක කියලා. ෆයිල් එකකටත් ওই විදිහටම share කරන්න පුළුවන්. මම මේ sample document එක share කරලා පින්නන්නම්. ෆයිල් එකකදී තව දෙයක් තියෙනවා අපිට. දැන් මෙතන මම ආයෙත් එයාත් එක්කම share කරන්න. මෙතන යාට edit permission දෙන්නම්. මෙතන මම notify කරන්න නැතුව ඉන්න. නෑ හරි කමන්න. notify කරමුකෝ අපි. මම test comment එකක් දැම්මා. හරි. හරි. මම වෙන ෆයිල් එකක් තෝරගන්නම්. හරි නෑ. දැන් මෙතන තව දෙයක් තියෙනවා. මෙතන get link කියලා option එකකුත් පෙන්නනවා. get link option එකේදී වෙන්නේ මට පුළුවන් දැන් උදාහරණයක් විදිහට මේක දැන් අපි ගොඩක් අය දැකලා ඇති දැන් ගිය සතිවල තිබ්බ workshops වල recordings කියලා හිතමුකෝ. recording එකම අපිට email හරහා යවන්න බැහැ. ඒ වගේ වෙලාවක අපිට පුළුවන් recording එක අපේ drive එකේ තියාගෙන ඒ recording එකට link එකක් විතරක් අනිත් අයට යවන්න. එතකොට link එක තියෙන කෙනාට link එක හරහා ඒ recording එක access කරන්න පුළුවන්. ඒක කරන්න නම් ඒ ෆයිල් එකේ මේ get link කියන option එකට ගිහිල්ලා දැන් තියෙන එක restricted. ඒ කියන්නේ link එක තිබ්බට කාටවත් access කරන්න බෑ. මෙතන click කරාම අපිට එනවා මේ link එක අපිට copy කරලා paste කරන්න පුළුවන්. ඒ වගේම මෙතන අපිට ආයෙත් වෙනවා මේ link එක තියෙන කට්ටියට මොනවද කරන්න දෙන්නේ අපි. ඒගොල්ලන්ට දෙන permissions මොනවද. එතකොට මෙතනදී අපිට කියන්න පුළුවන් එයා comment කරන්න විතරයි නැත්නම් weave කරන්න විතරයි පුළුවන් කියලා. එතකොට එහෙම නැත්නම් අපිට දැන් මෙතන නම් අපිට පෙන්වන්නේ options දෙකයි restricted සහ anyone with the link කියන එක. නමුත් අපේ organization එකෙන් යවන අපේ UCS email එකක් ගත්තාම අපිට තව options තියෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට UCS එකේ අනිත් අය එක්ක විතරයි share කරන්න කියන option එක උනත් තියෙන්න පුළුවන්. දැන් මෙතන මම click කරනවා anyone with the link. එතකොට දැන් උදාහරණයක් ගමුකෝ අපි මෙතන done කරාම ඒක share කරන්න පුළුවන්. මම තව උදාහරණයක් කරන් පෙන්නන්නම්. දැන් මේ ෆයිල් එක මගේ මේ presentation එක හරි ඒක මම ඔන්න share කරන්න යන්නේ get link
හරි මේකේ ඕන මම නෙමෙයි. නමුත් මේ ලින්ක් එක කොපි කරලා මම දැන් අපේ Zoom meeting එකේ chat එකට දැම්මොත් එහෙම ඒ ලින්ක් එක හරහා ඕනම කෙනෙක්ට පුළුවන් මේ ෆයිල් එක ඕපන් කරන්න පුළුවන්. එයාට දීලා තියෙන permission අනුව එයාට බලන්න විතරයි නම් පුළුවන්. ඒ permission එක තමයි එයාට හම්බෙන්නේ. එයාට edit කරන්න පුළුවන් නම් එයාට edit permission එකත් හම්බෙනවා. හරි. ඒ විදිහට තමයි අපි ෆයිල් එකක් නැත්නම් ෆෝල්ඩර් එකක් ෂෙයා කරන්නේ අනිත් කට්ටියත් එක්ක. එතකොට එතනදී අපිට මේ කරුණු ටික මම ආයෙ මතක් කරන්නම්. අපි ෂෙයා කරද්දී අපිට තෝරගන්න පුළුවන් අපි කාත් එක්කද ෂෙයා කරන්නේ මේ ෆයිල් එක ෆෝල්ඩර් එක කියලා. ඒ වගේම අපිට ඒ කට්ටියත් එක්ක මොන කියන්නේ ඒගොල්ලන්ට ලබා දෙන permissions මොනවද කියන එක select කරන්න පුළුවන්. view කරන්න දෙනවද, comment කරන්න දෙනවද, edit කරන්න දෙනවද කියන එක. ඊළඟට අපිට සම්පූර්ණ ෆයිල් එක ෂෙයා කරන්න නැතුව ෆයිල් එකට හරි ෆෝල්ඩර් එකට හරි ලින්ක් එකක් ෂෙයා කරන්නත් පුළුවන්. ලින්ක් එකක් ෂෙයා කරන එකේ වාසිය තමයි අපිට අර සම්පූර්ණ ෆයිල් එක යවන්න ඕනේ නැහැ. අපේ drive එකේ ෆයිල් එක තියෙනවා. ලින්ක් එක විතරක් අපි තව කෙනෙක්ට දෙනවා. එතකොට ඒගොල්ලෝ ඇවිල්ලා ලින්ක් එක තියෙන කට්ටියට ડોකියුමන්ට් එක බලන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මේ ෆයිල් එකක් හරි ෆෝල්ඩර් එකක් හරි ෂෙයා කරන එක ස්ටොප් කරන්නත් පුළුවන්. ඒක කරන්නේ තායි අතන අර විදිහටම තමයි. දැන් මම ෂෙයා කරේ මේ ෆෝල්ඩර් එක එතනට ගිහලා ආයෙත් ෂෙයා කියන එකටම යනවා. දැන් මෙතන මම යශෝදා කියන කෙනත් එක්ක ෂෙයා කරන්නේ. මට මෙතන ඕන නම් ආයෙ ක්ලික් කරාම එයාව රිමූව් කරන්න පුළුවන්. මෙතන දැන් මම රිමූව් කරොත් එහෙම තවදුරටත් යශෝදා කියන කෙනාට මේ ෆෝල්ඩර් එක බලන්න බෑ. එයා කලින් ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා නම් ඒ version එක විතරක් බලන්න පුළුවන්. තවදුරටත් එයාට බලන්න බෑ. තව දෙයක් පුළුවන් මම ආයෙත් මෙයාව ඇඩ් කරගන්න පෙන්නන්නම්. හරි. දැන් මම ෂෙයා කරා යශෝදා කියන කෙනා එක්ක. දැන් මමනේ මේ ડોකියුමන්ට් එකේ ඕන හිටි මම තමයි මේ ෆෝල්ඩර් එකේ ඕන හිටි. මම තමයි ෆෝල්ඩර් එක හැදුවේ. මට පුළුවන් මෙයාව ඕන කරන්න. එතකොට මම මේ මේක් ඕන කියන එකට ගියාම එයාව notify වෙනවා. එයාට email එකක් කරා notification එකක් යනවා. සහ අපි මතක තියාගන්න ඕනේ අපි වෙන කෙනෙක්ව ඕන කරොත් ඇත්තටම එයාට පුළුවන්කම ලැබෙනවා අපිව මේ ෆෝල්ඩර් එක access කරන එකෙන් අයින් කරන්න. ඒක අපි මතක තියාගන්න ඕනේ. ඒක මතක තියාගෙන තමයි මේ confirmation එක කරන්න ඕනේ. හරි මෙතන ඇස්ටි කරන්ට් ඕනේ. එතන අපේ organization එක වගේ දේවල් බලපානවා. අපි ownership එක transfer කරද්දී සාමාන්‍යයෙන් අපි ඒ කියන්නේ අපේ personal emails දෙකකින් හදන drives දෙකක් අතර වගේ අපිට ownerships මාරු කරන්න පුළුවන්. හරි අපි යමු අපේ ඊළඟ point එකට. ඊළඟට share and collaboration කියන topic එකේ ඊළඟට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ drive activity කියන එක. හරි. මම ආයෙත් මගේ drive එකේ ඉන්නේ දැන්. මෙතන අපිට මේ drive එකේ අපි කරන දේවල් activity එක බලා ගන්න පුළුවන්. මොනවද අපි කරලා තියෙන්නේ. ඒක බලන්නේ මෙතන මේ i කියලා icon එකක් තියෙනවා. view details කියලා ඒකේ නම පෙන්නනවා. ඒකට ගියාම මෙතන activity කියන එකේ පෙන්නනවා අපි මෙච්චර වෙලා කරපු ඔක්කොම දේවල් මෙතන time එකත් එක්ක පෙන්නනවා. උදාහරණයක් විදිහට මම 12:57ට මේ items දෙකක් share කරලා තියෙනවා යශෝදත් එක්ක. එයාට edit කරන්න permission උත් දීලා තියෙනවා. එතකොට මෙතනදී මේ 12යි ඊට චුට්ටකට කලින් එයාට මේ items දෙක access කරන එක restrict කරලා තියෙනවා. ඒ වගේ මේ වගේ මට මේ එක වෙලාවල් වලදී මම කරපු සම්පූර්ණ activity එකේ detail එකක් බලා ගන්න පුළුවන් මෙතන. ඊළඟට මේ details කියලා කිව්වහම මම ඒකට details බලා ගන්න file එකක් හරි folder එකක් හරි select කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට මම මේ semester 2 කියන file එක folder එක select කරා. දැන් ඒකේ details මට පෙන්වනවා. කාටද access තියෙන්නේ කාටද access නැහැ. කාත් එක්ක share කරලා නැහැ. මම මේක පෙන්වන්නම් ඒකේ access තියෙන හින්දා හරි. දැන් මේ test folder කියන folder එකේ access තියෙනවා දෙන්නෙක්ට. දැන් මම මෙතනට ගියාම එතන පෙන්නනවා මම තමයි staff workshop කියන කෙනා තමයි owner යශෝදා කියන කෙනාට edit කරන්න පුළුවන්. මෙතන පෙන්නනවා මොකද්ද ඒ file folder type එක. ඒකේ location එක මොකක්ද? ඒකේ owner කවුද? modify කරලා තියෙන්නේ අන්තිමට මොන වෙලාවෙද? open කරලා තියෙන්නේ මොන වෙලාවෙද? සහ මේක create කරලා තියෙන්නේ මේක පෙන්වන විදිහට උදේ 5:35ට. ඒ වගේම තව දෙයක් තමයි අපිට මෙතන description එකක් දාන්න පුළුවන්.
දැන් මේ ටෙස්ට් ෆෝල්ඩර් එක සම්බන්ධව අපිට පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න පුළුවන්. මම දැනට නම් sample description කියලා දාන්නම්. නමුත් අපිට දාන්න පුළුවන් මේකේ දැන් අපි හිතමු අපේ ගාව ෆෝල්ඩර් එකක් තියෙනවා. අපිට පොඩි description එකක් දාන්න පුළුවන් මොනවද මේ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන්නේ. ඒ වගේ description එකක් දැම්මම අපිට නිකම් මේ ෆෝල්ඩර් එක අපිට ඇත්තටම කරන්න තියෙන්නේ ෆෝල්ඩර් එක ක්ලික් කරා මේ i කියන icon එකට ගියපු ගමන් අපිට බලා ගන්න පුළුවන් description එකක්. ඒ වගේ description එකක් යොදා ගන්න පුළුවන්. හරි. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන් අපි drive activity එක බලන විදිහ ඉගෙන ගත්තා. ඊළඟට කොහොමද මේ Google editors කියලා කියන්නේ ඇත්තටම මේවා ඔක්කොම Google විසින් ලබා දෙන services. එතකොට අපිට editors ගණනාවක් තියෙනවා. මෙතන මම පාවිච්චි කරලා තින්නේ වැඩිපුරම භාවිතා වෙන editors. උදාහරණයක් විදිහට ගත්තොත් Google Docs වලින් අපිට text documents edit කරන්න පුළුවන්. Google Sheets වලින් spreadsheets ඒ කියන්නේ අපි Excel වලින් කරන්නේ ඒ වගේ spreadsheets edit කරන්න පුළුවන්. Google Slides වලින් presentations හදන්න පුළුවන්. Google Forms වලින් පොඩි survey forms වගේ හදා ගන්න පුළුවන්. ඊළඟට Google Drawings ගත්තම නමින් කියනවා වගේම අපිට drawing එකක් ඇඳ ගන්න පුළුවන්. Google Sites වලින් websites වගේ දේවල් හදා ගන්න පුළුවන්. ඉතින් දැන් අපිට මේ Google Drive එකේ තියෙන තව වාසියක් තමයි මේක අපි කලිනුත් කතා කරා. අපිට හරිම ලේසියෙන් මේ Google editors ගන්න පුළුවන්. නිකම්ම අපිට කරන්න තියෙන්නේ මෙතන right click කරන එක විතරයි. එතකොට මේ අදාළ Google editor එක select කරගන්න පුළුවන්. දැන් මෙතනට ගියාම එයා අහනවා අපෙන් blank document එකක් හදන්න ඕනේ template දැනටමත් තියෙන templates ඒගොල්ලෝ පෙන්නනවා අපිට. ඒ template එකෙන්ද ඕනේ අපිට document එක හදාගන්න. එතකොට අපේ අවශ්‍යතාවය අනුව අපිට ඒක select කරගන්න පුළුවන්. හරි. ඊළඟට අපි යන්නේ settings ගැන කතා කරන්න. අපේ තුන්වෙනි මාතෘකාව settings ගැන කතා කරද්දී දැන් අපි දන්නවා දැන් අපි sessions කීපයක් කරපු හින්දා settings icon එක අපිට දැන් හොඳට හුරු පුරුදුයි. මේක තමයි settings icon එක. එතකොට settings වලට අපි යමු. මෙතන අපිට කරුණු තුනක් ඒගොල්ලෝ පෙන්නනවා settings උයි get backup and sync for Windows අපි මේක ඊළඟට කතා කරමු. ඊළඟට keyboard shortcuts කියලා පෙන්නනවා. keyboard shortcuts වලදී මෙතන බලා ගන්න පුළුවන් අපිට shortcuts use කරන්න. ඒගොල්ලෝ ඔක්කොම shortcuts ටික මෙතන දීලා තියෙනවා. උදාහරණයක් විදිහට අපි හිතමු අපිට Google Doc එකක් document එකක් create කරන්න ඕන නම් අපිට Shift+T ගහපු ගමන් මෙතන Google Doc එකක් හදාගන්න පුළුවන්. presentation එකක් හදාගන්න ඕන නම් ඒ කියන්නේ Google Slides හදාගන්න ඕන නම් Shift+T ගහපුවම අපිට ඒ short key එක ගැහුවාම keyboard shortcut එක ගැහුවාම අපිට ලේසියෙන්ම presentation එක හදාගන්න පුළුවන්. ඊළඟට දැන් අපි මෙතන කතා කරන්න යන්නේ settings කියන එක සම්බන්ධව. settings ගැන කතා කරද්දී general settings වලට අපි මුලින්ම යමු. මෙතන පෙන්නනවා storage එක. දැන් කලිනුත් කිව්වා වගේ මෙතන මට තියෙන්නේ 15 GB විතරයි. ඉතින් අපිට තව storage ඕන නම් අපිට ඒක මිලදී ගන්න වෙනවා. ඊළඟට අපි මෙතන තව option එකක් පෙන්නනවා option for replacing items with shortcuts කියලා. ඒකෙන් කියන්නේ දැන් අපි ගාව එකම ෆයිල් එක තැන් කීපයක drive එකේ අපි තියාගෙන ඉන්නවා නම් සාමාන්‍යයෙන් drive එක කරන්නේ එක තැනක විතරයි original file එක තියාගන්න අනිත් තැන්වල shortcuts හදාගෙන තියාගන්නවා. ඉතින් අපිට එහෙම නැතුව හැමතැනම අපේ original file එකම ඕන නම් අපිට මෙන්න මේ don't replace with shortcuts කියන option එක දෙන්න පුළුවන්. එතකොට shortcuts හැදෙන්නේ නැහැ. අපේ අර හැම location එකේම ඒ file එක තියෙනවා. ඊළඟට මෙතන convert uploads කියලා option එකක් තියෙනවා. ඒකෙන් කියන්නේ දැන් අපි upload කරනවානේ files අපේ drive එකට. ඒ upload කරද්දී අපිට ඒක Google Doc editor format එකෙන් ඕනේද කියලා. ඉතින් අපි හැම වෙලේම වැඩ කරන්නේ Google Docs format එකකින් නම් ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අපිට මෙතන ටික් කරන්න පුළුවන්. නමුත් අපි වෙන formats වලින් වැඩ කරනවා නම් හැම වෙලේම Google Docs වලින් විතරක් නෙමෙයි නම් අපි files upload කරාම Google Docs වලින්ම open වෙන එක ඒ තරම් වැදගත් නැහැ අපිට. එතකොට අපිට ඒක අවශ්‍ය නම් මෙතන ටික් කරගන්න පුළුවන්. ඊළඟට වැදගත් දෙයක් තමයි language එක. දැන් මෙතන අපි මේ ඔක්කොම දැක්කේ අපි use කරලා තියෙන English language එකනේ. අපි language කියන එක ක්ලික් කරොත් අපි මෙන්න මෙතන මේ page එකට යනවා. මෙතනින් අපිට පුළුවන් අපේ language එක වෙනස් කරගන්න. දැන් මම පෙන්නන්නම් මෙතන අපි සිංහල දාගන්න පුළුවන්. හරි මෙතන සිංහල තියෙනවා.
සිංහල සිලෙක්ට් කරොත් එහෙම මම ආයෙ මගේ drive එකට ගිහින් පෙන්නන්නම්. එතන අපි done කියන එක ක්ලික් කරලා එතන refresh කරොත් හරි මෙතන පේනවා අපේ සිංහල නම් ටික. සමහර නම් ඒ තරම්ම ගැලපෙන්නේ නැහැ. මේක Google Translate වලින් එන හින්දා. නමුත් අපිට language එක use කරන්න පුළුවන්. මේ වගේම Tamil වලිනුත් පුළුවන්. අපිට ID එකක් ගන්න පුළුවන් මේ හැමතැනම මොනවද තියෙන්නේ කියලා සිංහල භාෂාවෙන්. ආයෙත් අපි ගිහිල්ලා මේක ඉංග්‍රීසි වලට වෙනස් කරගමු. හරි ඉංග්‍රීසි වලට දැන් මම ආයෙ මෙතන රිෆ්‍රෙෂ් කරාම හරි මගේ ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි. දැන් ආයෙ මම settings වලට යනවා. දැන් තවත් විශේෂ දෙයක් තමයි මේ offline editing කියන එක. මේක විශේෂ වෙන්නේ දැන් අපි හිතමු දැන් අපි document එකක් edit කර ඉන්නවා. ওই අතර වාරේ අපේ internet issue එකක් හරි නැත්නම් අපි හිතමු power cut එකක් route එකක් වගේ use කරනවා නම් අපිට දැන් internet connection එක use කරන්න බෑ. අපි මෙතන offline editing කියන එක enable කරලා තිබ්බොත් මේ විදිහට අපිට පුළුවන්කම ලැබෙනවා offline උනත් මේ files edit කරන්න හැකියාවක් ලැබෙනවා. files edit කරනවා කියවම අපිට අර online තියෙන හැම functionality එකක්ම ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් බොහෝ දුරට අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන් offline ඉඳගෙන උනත්. ඒ කියන්නේ internet connection එක නැති වුණත් අපිට edit කරන්න පුළුවන් වෙනවා අපේ Google Doc එකක් හරි sheet එකක් හරි slide එකක් හරි ඒ වගේ service එකක්. දැන් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි දැන් අපි හිතමු අපි එක computer එකක් අපි එක laptop එකක් කියමු අපි email addresses කීපයකට ඒ කියන්නේ මම මගේ work email address එකට වෙනම drive එකක් maintain කරනවා මගේ personal email address එකට වෙනම drive එකක් maintain කරනවා එක device එකකට එක email එකකින් හදන drive එකක් විතරයි offline access දෙන්න පුළුවන් කීපයකට දෙන්න බෑ එතකොට සාමාන්‍යයෙන් නම් අපිට හොඳයි අපි අපේ work email address එකට මේ offline editing කියන functionality එක දුන්නොත් මොකද අපි දන්නවා අපි වැඩ කර ඉන්න අතර වාරේ internet හරි connectivity issue එකක් හරි આવොත් ඒත් අපිට ප්‍රශ්නයක් නැතුව අපේ editing අපේ Google Doc එකේ edit කරන එක වෙන්න පුළුවන් ඒක අපිට continue කරන්න පුළුවන් සෑහෙන දුරකට ඒකට අපි මේ offline editing කියන එක enable කරලා තියෙනවා ඊළඟට මෙතන suggestions කියලා එකක් තියෙනවා ඒකින් කියන්නේ දැන් අර අපි දැක්කනේ මෙතන මේ suggested කියලා අපි ළඟදීම open කරපු files හරි වැඩිපුරම open කරන files හරි ඒගොල්ලෝ අපිට suggest කරනවානේ tracing access කරගන්න. ඒ මෙතන click කරලා tick කරලා තිබ්බොත් විතරයි. මේක untick කරොත් ඔයගලන්ට පේනවා දැන් suggested කියන එක නෑ මෙතන. මෙතන folders files විතරයි පෙන්වන්නේ. මම අය tick කරලා පෙන්නනවා. දැන් suggested ඒවා පෙන්වනවා. හරි. ඒ ටික තමයි general settings. ඊළඟට මම කියන්නම් notifications ගැන. notifications ඉතාම වැදගත්. දැන් අපි drive එකේ වැඩ කර ඉන්නකොට අපිට ගොඩක් කියන්නේ සමහර වෙලාවල් තියෙනවා අපිට කියන්නේ අනිවාර්යෙන් notifications ඉතාම අවශ්‍යයි. උදාහරණයක් විදිහට දැන් කලින් මම share කරානේ මගේ එක fold එකක් වෙනත් කෙනෙක් එක්ක. ඒ වගේ අනිත් අයත් අපිත් එක්ක share කරනවානේ folders. ඉතින් ඒ වගේ කවුරු හරි අපිත් එක්ක fold එකක් share කරද්දී අපිට ඒකේ notification එකක් එනවා නම් දැන් මෙන්න මේ කෙනා මෙන්න මේ fold එක මාත් එක්ක share කරනවා. එතකොට අපිට හරියම ලේසි ඒකට ගිහලා නැත්තම් දැන් අපිට email එකක් එනවා ඇත්තටම අපිට දැන් මේකට කමෙන්ට් කරන්න පුළුවන් කියලා. ඉතින් හදිසි වැඩක් වගේ නම් ඒ වගේ email එකක් එනකොට අපිට එවෙලම ගිහිල්ලා ඒකට action එකක් ගන්න පුළුවන්. ඉතින් notifications ගත්තම අපිට browser notification සහ email address notification කියලා දෙකක් තියෙනවා. browser notification කියලා කියන්නේ දැන් මෙතන අපි ටික් කරොත් අපිට මේ browser එකෙන් අපිට බලා ගන්න පුළුවන් notifications මේ Google Drive එක සම්බන්ධව මොනවද අපිට notify වෙන්නේ මොනවා හරි කවුරු හරි කෙනෙක් අපිට අලුත් දේවල් share කරොත් මම මේක ටික් කරොත් ඒක අපිට පෙන්නනවා ඊළඟට මෙතන access දැන් අපි හිතමු අපි මොකක් හරි file එකක් ඒ කියන්නේ මොකක් හරි folder එකක් තියෙනවා අනිත් අයට ඒකට access කරන්න ඕනේ නමුත් මම permission දීලා නැහැ එතකොට ඒගොල්ලෝ අපිට request කරනවා මට මේ folder එකට access දෙන්න කියලා ඒ එන request උනත් notification එකක් විදියට browser එකේ පෙන්නනවා අපි මේක enable කරලා තියෙනවා ඊළඟට
කවුරු හරි කෙනෙක් අපේ ડોකියුමන්ට් එකට අපි කියමු අපේ report එක කියලා. report එකට කමෙන්ට් කරනවා. නැත්නම් suggestions දානවා. ඒ වගේ වෙලාවට ඒවා වුණත් අපිට මේ notifications වලින් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ default එනවා මේ email address notification කියන එක නම් ඒ කියන්නේ අපි අපේ drive එකේ කරන පොඩි මේ වගේ වෙනස්කම් අපිට email හරහා දැන් අපි දැක්කා මගේ work email එකට ගියොත් එහෙම මේ වගේ මේ notification එකක් මට ආවා. මේක email හරහා තමයි ආවේ. ඒ වගේ මේ notification එකෙන් ආවේ මේ කියන කෙනා මේ folder එක මාත් එක්ක share කරා. අන්න ඒක අපිට enable කරන්න පුළුවන් මෙන්න මේ notification කියන section එකකින්. හරි. ඊට පස්සේ අපි යනවා ආයෙත් settings වලට. මෙතන අන්තිම option එක අපිට තියෙන්නේ manage apps කියන එක. මෙතනින් ඇත්තටම වෙන්නේ මේ apps නම් අපිට default හම්බ වෙනවා. ඒ කියන්නේ මේකේ තේරුම මේ apps ටික ඒ කියන්නේ මෙතන අපිට පේනවා Google Sites, Google Sheets, Google Slides මේවා දැනටමත් අපේ drive එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. දැන් මෙතන එක app එකක් පෙන්නනවා Google Drive for Desktop කියලා. ඒ app එක ඇත්තටම default ආව එකක් නෙමෙයි. මමයි මේ connection එක හදාගත්තේ. එතකොට ඒක මට පුළුවන් දැනට මේ Google Drive for Desktop කියන එක මගේ drive එකත් එක්ක connect වෙලා තියෙනවා. මට ඕන නම් ඒක disconnect කරන්න පුළුවන් drive එකකින්. මෙන්න මෙතන click කරාම disconnect වෙනවා. මම මේක දැන් disconnect කරන්නේ මට ඒක පෙන්වන්න ඕනේ හින්දා. ඒ වගේ මට මේ Google Drive එකට සම්බන්ධ වෙලා තියෙන apps ටික මෙතනින් manage කරගන්න පුළුවන්. ඊළඟට හරි. දැන් අපි settings ගැන කතා කරා. settings ගැන කතා කරලා ඉවරයි ඇත්තටම. ඊළඟට අපි යනවා අපේ ඊළඟ හතරවෙනි topic එක. ඒක තමයි Google Drive for Desktop. දැන් මේක ඉතාම වැදගත් මාතෘකාවක්. මම මුලින් දැන් කියන්නම්. දැන් ඇත්තටම අපිට Google Drive for Desktop කිව්වහම Google Drive for Desktop කියන්නේ අපි desktop application එකක් විදිහට මේ Google Drive එක තියන් ඉන්නවා. එතකොට අපිට මේ application එක download කරගන්න ඕනේ මුලින්ම. download කරගන්න විදි දෙකක් තියෙනවා. එකක් තමයි මේ අපිට මේ link එකට ගියොත් මම link එකට ගිහින් පෙන්නන්නම්. මෙන්න මේ site එකේ මෙතන option එකක් තියෙනවා download Drive for Desktop කියලා. මෙතනින් මේක click කරපු ගමන් download වෙනවා මේ application එක. අනිත් විදිහ තමයි මෙතන දැන් අපේ settings තියෙනවානේ. settings වල මෙන්න මේ option එක. get backup and sync for Windows කියන එකට ගියොත් එහෙම ආයෙත් අපි මේ page එකටම තමයි යන්නේ. ආයෙත් අපි download Drive for Desktop කියන එකට ගියාම ඇත්තටම මේක අපේ Windows machine හරි නැත්නම් iOS machine කියන්නේ Apple devices කියලා. ඒවයි හරි මේ application එක download කරගන්න පුළුවන්. මට පෙන්වන්න පුළුවන්. හරි. මේක download කරගත්තම හරිම ලේසි. application එක උඩ double click කරාම මේක install කරගන්න පුළුවන්. මම පෙන්වන්නම් sharing අයින් කරලා. හරි. මම හිතනවා ඔයගලන්ට මගේ desktop එක පේනවා ඇති කියලා. මගේ machine එක. දැන් මෙතනදී දැන් මම මුලින්ම පෙන්වන්නම්කෝ මගේ downloads වල මෙන්න මේ වගේ file එකක් තමයි download වෙන්නේ. desktop application එක. මේක double click කරාම මේ වගේ install එකක් එනවා. දැන් මගේ නම් මම දැනටමත් install කරලා තියෙනවා හින්දා ඒ version එකමයි අලුත් version එකම හින්දා මට ආයෙ install කරන්න බෑ. ඔයගලන්ට install කරගන්න පුළුවන් desktop application එක. එතකොට ඒක පේන්නේ මෙන්න මේ වගේ. ඇත්තටම මේ installation එකේ last step එකේදී පොඩි tick කරන්න එනවා පොඩි options දෙකක්. එතනදී ඔයගලන්ට tick කරන්න පුළුවන් මේ විදිහට desktop එකේ shortcut එකක් හදන්න කියලා. එතකොට මේ වගේ පෙනී. දැන් මෙතනට ගියාම මේ Google Drive කියන folder එකක් ඇත්තටම හැදලා තියෙන්නේ. දැන් බලන්න මෙතන my drive කියලා එකක් පෙන්නනවා. අපි ඒක ඇතුළට ගිහින් බලමු. දැන් මෙතනට ගියොත් පේනවා මේ මගේ drive එකේ තියෙන දේවල් තමයි මේ folder එකේ තියෙන්නේ නේ. semester 2 කියලා එකක් තියෙනවා test folder සහ මේ තව documents දෙකක් තියෙනවා. semester 2 කියන එක ඇතුළට ගියොත් අර මගේ subjects ටික 3000 4000 5000 ඒ ටික ඒ විදිහටම තියෙනවා. දැන් අපි බලමු කොහොමද මෙතන අර synchronization කියන එක වෙන්නේ කියලා. දැන් මගේ ගාව මෙතන ෆයිල් එකක් තියෙනවා quiz questions කියලා. මම මේ ෆයිල් එක copy කරලා මේ my drive එකේ මම මෙතනටම දාන්නම්කෝ drive එකට. හරි. දැන් quiz questions කියන එක කලින් තිබ්බේ නෑ. මම දැම්මා
මේ desktop application එකට. දැන් අපි ගිහින් බලමු අපේ මේ online application එකේ කොහොමද දැන් මෙතන හරි list view එකට යන්න. ඔයගලන්ට පේනවා quiz questions කියන එක දැන් මෙතනට ආවා නේද? දැන් මම මෙතන මේ මෙතනින් Google Drive එකෙන් මම මේක move කරනවා. මම මේක move කරනවා semester 2 කියන folder එකේ subject 5000 කියන එකේ subject 5000 ඇතුළට move කරනවා. හරි. දැන් අපි බලමු අපේ desktop application එක. මම මෙතනින් පොඩ්ඩක් refresh කරනවා. මෙතනින් ගන්නවා. හරි. මෙතන ඔයගලන්ට පේනවා දැන් අර quiz එක නැහැ. semester 2 එකට ගිහලා subject 5000 වලට ගියාම මේක මෙතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක real time අපිට මේ desktop application එක හරහා අපේ drive එක සහ මේ desktop එකේ කියන්නේ අපේ machine එකෙත් මේ files ටික තියෙනවා. cloud storage එකක් විදිහට. ඒ කියන්නේ අපි internet හරහා access කරන storage එකක් විදිහටත් තියෙනවා. දැන් මේකේ විශේෂත්වය මේකේ කියන්නේ importance එක තමයි දැන් හිතන්නකෝ අපේ machine එක කැඩුනා කියලා. එහෙම නැත්නම් අපේ machine එක අපිට access කරන්න බැරි තැනක තියෙනවා කියලා. අපි අපේ වැදගත් files මෙන්න මේ Google Drive කියන එකට ගිහිල්ලා මේ folder එක ඇතුලේ හැදුවා නම් ඒක අනිවාර්යෙන් backup වෙලා තියෙනවා මෙතන අපේ drive එකට. එතකොට එහෙම හදලා තියෙනවා නම් මේ වගේ file එකක් අපිට අපේ device එක නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. අපිට email address එකයි password එකයි තියෙනවා නම් අපිට Google Drive එකට යන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට ඒවා update වෙනවනේ. දැන් semester 2 එකේ subject 5000 එක update වෙනවා. ඒ වගේ ඒක synchronization එක වෙනවා. එතකොට අපිට අපේ files හරි device එක නැති වුණා කියලා ලොකු issue එකක් වෙන්නේ නැහැ. ඒකෙම අනිත් පැත්ත තමයි අපිට මෙතන drive එකේ copy එකක් හැම වෙලෙම එතකොට අපේ device එකෙත් හැදෙනවා. එතකොට දෙපැත්තම කියන්නේ අපේ device එක පැත්තෙන් ගත්තත් drive එක පැත්තෙන් ගත්තත් backups දෙකක් අපිට හැදිලා තියෙනවා. හරි. ඒක තමයි අපේ desktop application එකේ වාසිය. ඊළඟට අපි කතා කරන්න යන්නේ දැන් මේක තමයි මම කිව්වේ මුලින්ම අපි මේ application එක download කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපිට ඒක access කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපිට Google Drive එක mobile devices වලට use කරන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ දැන් අපි කලින් සතිවලදී අපිට මේක familiar Google calendar එක වුණත් අපිට mobile එකට දාගන්න පුළුවන්. ඉතින් අපිට කරන්න තියෙන්නේ අපේ device එක Android devices හරි iOS කියන්නේ Apple phones වෙන්න පුළුවන්. iPhones, iPads වගේ වෙන්න පුළුවන්. ඒවට ගිහිල්ලා App Store එක හරි Play Store එකට හරි ගිහිල්ලා Google Drive කියලා search කරලා ඒක ඒ app එක install කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට mobile device එක mobile phone එක හරහා වුණත් Google Drive එක access කරගන්න පුළුවන්. මේක ඉතාම වටිනවා. අපිට ඉක්මනට notifications වගේ දේවල් ගන්න ඕන වුණාම mobile මොකද ගොඩක් වෙලාවට අපි mobile එක නිතරම අතේ තියෙනවානේ. ඒකෙන් හින්දා අපිට Google Drive එක mobile එකට දාගන්න එකත් ඉතාම වටිනවා. අන්තිමට මගේ අන්තිම topic එක විදිහට මම අද කතා කරනවා shared Google Drives ගැන. දැන් මම කලින් කතා කරේ shared මම present කරන්නම් මේක. shared folders සහ files ගැන. දැන් කතා කරන්න යන්නේ shared Google Drives ගැන. ඒ කියන්නේ මුළු drive එකම share වෙනවා. දැන් මේ වගේ Google Drive එකක shared Google Drive එකක එක්කෙනෙක් නෙමෙයි අයිතිකාරයෙක් ඉන්නේ. දැන් මම හදපු Google Drive එකේ මම විතරයි ඒකේ ඕන. දැන් මෙතනදී shared Google Drive එකක් කිව්වහම සම්පූර්ණ team එකක්ම team එකටම අයිති ඒ Google Drive එක. එතකොට විතරම දැන් මේක අපි ඉන්ඩිවිජුවලි ගත්තාම මේක එච්චරම මීනින්ග් එකක් තේරුම් නැතුවට සමහර වෙලාවට ඕගනයිසේෂන් එකකට වගේ ඒගොල්ලන්ගේ තියෙන එක රිසෝසස් එක තැනක ගබඩා කරලා තියාගන්න ඊට පස්සේ එක එක කට්ටියට ඇක්සස් කරන්න මොඩිෆයි කරන්න ඒ වගේ ඕන වෙන හින්දා ඒගොල්ලන්ට shared Google Drive එකක් භාවිතා කරන්න වෙන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් අපේ personal email එකෙන් හදන Google Drive එකේ මේ option එක නැහැ. ඒ වගේම තමයි දැන් අපේ UCC email එකට ගිහින් ගත්තත් මම හිතන්නේ මේ option එක අපිට නැහැ. හේතුව තමයි එහෙම organisation එකක email එකක් නම් ඒ organisation එකෙන් අපිට මේ permission එක දෙන්න ඕනේ. කියන්නේ අපේ Google Drive එක shared එකක් කියන permission එක දෙන්න ඕනේ. ඉතින් අපිට මේ යශෝදා ඒක තියෙනවා අපේ account එකේ අපිට තියෙනවා. ඔව්. ඔය මේ facility එක තියෙනවා. අපේ emails වලට තියෙනවා ඔක්කොම තියෙනවා shared drives කියලා තියෙනවා කාටවත් දැනනවා මොකක්ද නේ පාවිච්චිත් කරනවා shared drive Google Drive එක තියෙන ඕන කෙනෙකුට ගිහිල්ලා තමන්ගේ account එකෙන් පිට
account එකක් හදන්න පුළුවන්. ඒක තියෙනවා. ඔව්. හරි. සර් කිව්වා වගේ ඒ කියන්නේ අපිටත් ඒ ෆන්ක්ෂනැලිටි එක ඇති. ඇත්තටම කලින් යූස් කරලා නැහැ ඒක. ඒක අර කිව්වා වගේ ඕගනයිසේෂන් එකෙන් මේ ෆන්ක්ෂනැලිටි එක අපිට දෙනවා නම් අපිට යූස් කරන්න පුළුවන්. ඉතින් ඒකෙදිත් අපිට පුළුවන් අර වගේම දැන් අපි කලින් කරේ ෆෝල්ඩර්ස් සහ ෆයිල්ස් වලට අපි පර්මිෂන්ස් දුන්නානේ එක එක ලෙවල්ස් වලදී. මේ ෆෝල්ඩර් එක ඇක්සස් කරන්න පුළුවන් මේ කෙනාට විතරයි. එහෙම නැත්නම් එයාට අපි දෙන්නේ කමෙන්ට් කරන්න විතරයි. ඒ වගේ ෂෙයාර්ඩ් ඩ්‍රයිව් එකකත් අපිට කියන්න පුළුවන් මේ ෆෝල්ඩර් එක මේ ෂෙයාර්ඩ් ඩ්‍රයිව් එක ඇක්සස් කරන්න පුළුවන් මේ කට්ටියට. එතනත් අපිට ලෙවල්ස් වලට පර්මිෂන් දෙන්න පුළුවන්. ඉතින් ෂෙයාර්ඩ් ඩ්‍රයිව්ස් ගැන වැඩිපුර දැනගන්න ඕන නම් මම මෙතන ලින්ක් එකක් දීලා තියෙනවා. ඒක ඇක්සස් කරලා ඒ ගැන තව වැඩිදුර තොරතුරු දැනගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන්න යන්නේ අන්තිමට best practices when using the Google Drive කියන topic එක. ඒ කියන්නේ දැන් අපි හැම වෙලේම දන්නවා මේ වගේ Google services වේවා ඕනම computer application එකක් use කරද්දී අපි best practices තියෙනවානේ. අපි කරන්න හොඳ දේවල් සහ නොකළ යුතු දේවල් තියෙනවා. දැන් අපි email එකක් ගැන කතා කරද්දී අපි දන්නවා අපි හොඳ strong password එකක් use කරන්න ඕනේ. තව දෙයක් තමයි අපි personal කියන්නේ work email එකක් තියෙනවා නම් ඒක ඒ දෙයට විතරක් තියාගන්න ඕනේ. එහෙම නැතුව personal දේවල් සහ work email එක ඒවා පටල ගන්න නැතුව වැඩ කරන්න ඕනේ. ඉතින් ඒ වගේ best practices තමයි මෙතන මම දාලා තියෙන්නේ කීපයක්. එකක් තමයි අපිට drive එකේදී consistent naming convention එකක්. ඒ කියන්නේ දැන් අපි files folders නම් කරද්දී එකම convention එකක් use කරනවා නම් ඇත්තටම ඒක ලේසි. උදාහරණයක් විදිහට දැන් මගේ මෙතන drive එකේ මම හදලා තියෙනවා subjects හදද්දී ඒ කියන්නේ subject code එකත් එක්ක හදන්න පුළුවන්. ඒ වගේ දැන් එක එක විදිහට හදුවත් ඇත්තටම මේක හරිම confusing. ඉතින් අපිට එකම convention එකක් දීලා මේ වගේ හදාගන්න පුළුවන් drive එකේ files සහ folders හදන්න. ඊට පස්සේ ඊළඟ එක තමයි අපි organize කරන්න ඕනේ. කියන්නේ අපි දැන් අර කලින් කිව්වා වගේ folders සහ sub folders හදා ගන්නවා නම් ලේසි. එහෙම නැතුව නිකම්ම අපි මුකුත් folders නැතුව අපේ ෆයිල්ස් ටික හදනවා නම් ඒ ටික නිකම්ම ඩිස්ප්ලේ වෙනවා. එතකොට අපිට හරිම අමාරුයි මොන ෆයිල් එක මොන ප්‍රොජෙක්ට් එකට මොන එහෙම නැත්නම් මොන සබ්ජෙක්ට් එකටද අදාළ කියලා තෝරගන්න අමාරුයි. ඉතින් අපි ෆෝල්ඩර්ස් ටිකක් හදලා ඒ අපිට කියන්න පුළුවන් එක ෆෝල්ඩර් එකක් එක සබ්ජෙක්ට් එකකට කියලා. එතකොට ඒක ඇතුලේ තව සබ් ෆෝල්ඩර්ස් හදන්න පුළුවන්. එකක් දෙන්න පුළුවන් ටියුටෝරියල්ස් වලට, එකක් ළමයින්ගේ මාක්ස් වලට. ඒ වගේ ෆෝල්ඩර්ස් හදාගත්තා නම් අපිට හරිම ලේසි ඒවයේ තියෙන files access කරන්න. අනිත් එක තමයි file සහ folder descriptions. මම අර activity log එකක් ගැන කතා කරද්දී කතා කරා. ආයෙත් පෙන්නනම් ඒක මෙතනින් අපිට description එකක් දෙන්න පුළුවන් නේ. දැන් මේ folder එකට මෙතන අපිට description එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ description දෙන එකත් ඉතාම හොඳ practice එකක්. මොකද එතකොට අපිට දැන් සමහර වෙලාවට මේ folder එක ඇතුලේ ගොඩක් දේවල්, ගොඩක් files, ගොඩක් sub folders තියෙන්න පුළුවන්. මෙතන අපිට පොඩි description එකක් දාගෙන තිබ්බොත් හරිම ලේසි ඇතුලේ තියෙන්නේ මොනවද කියලා සහ අපිට මේ folder එකට අදාළ විශේෂ දේවල් දැනගන්න. ඊළඟ point එක තමයි avoid uploading classified or restricted information to the Google Drive. ඒ කියන්නේ දැන් අපි කියනවා සමහර වෙලාවට අපි සමහරු passwords වගේ දේවල් document එකක දාලා drive එකේ තියන් ඉන්නවා වෙන්න පුළුවන්. ඒක ඒ තරම් හොඳ practice එකක් නෙමෙයි. හේතුව තමයි දැන් සමහර වෙලාවට අපි දන්නවනේ අපි files එහෙම share කරනවානේ. කීප දෙනෙක් එක ඉතින් අපි වැරදිලා හරි අපේ වගේ restricted එහෙම නැත්නම් classified file එකක් වැරදි කෙනෙක් එක්ක share කරොත් එතන issues ඇති වෙන්න පුළුවන්. ඒකින්ද පුළුවන් තරම් අපි අර ඒ වගේ restricted එහෙම නැත්නම් confidential information තියෙනවා නම් Google Drive එක හරහා නැතුව වෙනත් secure methods use කරනවා නම් හොඳයි. ඊළඟට give only the necessary permissions to necessary people in the shared files or the folders. ඒ කියන්නේ අපි දැන් අපිට ෆයිල් එකක් තිබ්බා එහෙම නැත්නම් ෆෝල්ඩර් එකක් තිබ්බා කියලා අපි ඕගනයිසේෂන් එකේ ඔක්කොමලත් එක්ක ඒක ෂෙයා කරන එක ඒ තරම්ම සුදුසු නැහැ. අපි අදාළ කෙනාට අදාළ පර්මිෂන් එක විතරයි දෙන්න ඕනේ. මම කලින් කිව්වා වගේ අපිට ඊටාම වැදගත් report එකක් අපි edit කරනවා නම් අපිට කෙනෙක්ගේ comment එක විතර නම් ඒකට ඕනේ. අපි යාට comment permission එක විතරක් දෙන එක හොඳයි. එහෙම නැත්නම් editing permissions දුන්නා එතනදී එයාගේ ඇතිනුත් modifications වෙලා අපේ අර document එකේ issues ඇති වෙන්න පුළුවන්. ඒකෙන් හැම වෙලේම necessary කට්ටියට necessary permissions දෙන්න sharing වලදී. ඒ වගේම අන්තිම point එක තමයි separate drives maintain කරන එක හොඳයි. අපි අපේ
ප්‍රොෆෙෂනල් ඒ කියන්නේ කරියර් වර්ක්ස් වලට සහ පර්සනල් වර්ක්ස් වලට. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි අපේ UCC email address එකෙන් හදන drive එක තියෙනවා නම් ඒක අපි අපේ ප්‍රොෆෙෂනල් work space එක විදිහට තියාගන්නවා. දැන් අපි දන්නවනේ සමහර අපේ mobile phones වල facilities තියෙනවා අපේ තියෙන ඔක්කොම photos එහෙම නැත්නම් chat backups ඒවා ඔක්කොම drive එකට upload කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ personal දේවල් අර professional email එකෙන් හදන drive එකට දාන්න එපා. ඒවා වෙනම personal space එකක්. personal email එකෙන් හදන personal drive එකක් ඒවට තියාගන්න. මොකද අර personal සහ career work එක සහ personal works අතර confusions වෙන එක එතකොට අපිට බලක ගන්න පුළුවන්. හරි. අන්තිමට මෙතන පොඩි activities දෙකක් තියෙනවා. ඉතින් අද session එකෙන් පස්සේ මේ activities දෙක try කරලා බලන්න පුළුවන්. අපි දන්නවා ගොඩක් කට්ටියට email addresses කීපයක්ම තියෙනවා. එතකොට ඒ හැම email address එකටම drive එකක් තියෙනවා. එතකොට අද මෙතන ඉන්න අපි හැමෝටම ගිහිල්ලා බලන්න පුළුවන් offline editing එක අපි දීලා තියෙන මොන email address එකටද කියලා. මම කලිනුත් කිව්වා වගේ වැඩිපුර හොඳයි අපි ඒක අපේ professional email address එකෙන් හදන Google Drive එකට දෙනවා නම්. මොකද එතකොට අපිට අපි අපේ සාමාන්‍ය work day එකක වැඩ කර ඉන්නකොට අපේ internet issue එකක් ආවත් අපිට වැඩේ පුළුවන් තරම් සෑහෙන දුරකට කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒක එක activity එකක්. දෙවෙනි activity එක තමයි Google Doc එකක්. අපි Google Docs ගැන ආයේ ඊළඟ සතියේ කතා කරමු. Google Doc එකක් create කරලා ඒක colleague කෙනෙක් එක්ක share කරන්න. ඒ share කරද්දී එතන test කරලා බලන්න පුළුවන් මොන permissions දෙන්න ඕනේ සහ link එකකින් විතරක් document එකක් share කරන්නේ කොහොමද? ඒ වගේ දේවල් try out කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මම links තුනක් දීලා තියෙනවා. ඇත්තටම මේ links ටික Google Drive එක සම්බන්ධව ඒගොල්ලන්ගේ site එකේ Google site එකෙන් ගත links තුනක්. මෙතන beginner tips සහ intermediate tips සහ අන්තිමට advanced tips ඒගොල්ලෝ දීලා තියෙනවා Google Drive එක සම්බන්ධව. ඉතින් Google Drive එක සම්බන්ධව වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් මෙන්න මේ links පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද session එක අපි මෙතනින් නවත්තනවා. අපි ළඟ සතිය ආයේ හම්බ වෙමු Google Docs සම්බන්ධව discussion එකකට. Thank you so much. Thank you very much. බොහොම හොඳ presentation එකක් යශෝද කරේ. දැන් අනිත් අයට ආරාධනා කරනවා තියෙන ඕන ප්‍රශ්නයක් යාගෙන් අහන්න. මේ කිසි ප්‍රශ්නයක් නැහැ. chat box එකේ දාන්න නැත්නම් අහන්න කිසි ප්‍රශ්නයක් නැහැ. hello miss දැන් අර අපේ document එක Google Drive එකට අපි upload කරලා තියෙනකොට දැන් අපි පොඩ්ඩක් ආයි ඒකේ වැඩ කරලා ආයි අපි හිතනවා අව weeks කීපයකින් ආයිමත් ඒක මේ update කරොත් හොඳයි කියලා. හොඳයි කියලා ඒ වගේ වෙලාවට මම දැන් මට personally වෙච්ච දෙයක් මම ඒක upload කරන්න හදනකොට drive එකට මෙහෙම වුණා existing files විතරක් update කරන්නද කියලා ඇහුවා. එහෙම වෙනවද? existing files විතරක් update කරන්නද? ඒ කියන්නේ මිස් වැඩිපුර වැඩ කරලා ඇතිනේ 2 weeks වලට. ඔව් එකම ෆයිල් එකද අප්ලෝඩ් කරන්න හැදුවා. ඔව් එකම නම. ෆයිල් එකක්ද ෆෝල්ඩර් එකක්ද? ෆෝල්ඩර් එකක්. හරි. ඒ අහන්නේ දැන් මෙහෙම වෙන්න පුළුවන්. දැන් සති දෙකකට කලින් කියලා අපි හිතමුකෝ. සති දෙකකට කලින් ෆෝල්ඩර් එකක් අප්ලෝඩ් කරලා තියෙනවා Google Drive එකට. එතකොට ඒ ෆෝල්ඩර් එකේ තිබිලා තියෙන අපි හිතමු ෆයිල්ස් 5ක් වෙන්න පුළුවන්. එතකොට පස්සේ ආයේ එඩිට් කරලා ඒ සති දෙක ඇතුළත දැන් වැඩිපුර ෆයිල්ස් තියෙන්නත් පුළුවන්. එතකොට එතන කරේ ඇත්තටම මේ අලුත් version එකක් දාන එක නම් දැන් අර අලුතින් ෆයිල්ස් තියෙන හින්දා වෙන්නේ නැති ඔය මැසේජ් එක එන්නේ නැත්තේ. ඊට පස්සේ මම ඒක ඕකේ කරානේ. ඒ කියන්නේ තේරුණා ඒක වෙන්න ඇති කියලා ඒක ඕකේ කරාම දැන් ඒක මේ එහෙම නිකන් මට තේරෙනවා ඒක නැවතෙනවා. ඒ කියන්නේ ඒක උනේ නැහැ. ඊට පස්සේ මම මොකද කරේ drive එකේ තියෙන ඒ folder එක delete කරලා ආයි fresh මේ ආයි transfer කරා. මගේ working file folder එක
drive එකට දාපු ගමන් ඒ කියන්නේ තප්පර ගානක් ඇතුළත ඒක ආයෙමත් අප්ලෝඩ් වුණා. ඒ කියන්නේ ඒකද එතකොට වෙන්න ඕනේ හැමතිස්සෙම. ඔව් මිස් ඇත්තටම ඒකත් එක විදියක්. හැබැයි ඊට වඩා හොඳ විදිහක් තියෙනවා අර මං කියපු ඩෙස්ක්ටොප් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගත්තොත් මම ආයි ස්ක්‍රීන් එක ෂෙයා කරන්න. මේ විදිහට ඩෙස්ක්ටොප් ඇප්ලිකේෂන් එක අපි දාගත්තොත් ඒකේ වාසිය තමයි එතකොට මිස්ට පුළුවන් මෙතන මේ Google Drive කියන ෆෝල්ඩර් එක තියෙනවානේ. ඒක ඇතුළට ගිහිල්ලා අර හදන ෆෝල්ඩර් එක හදන්න. එතකොට ආයෙ අප්ලෝඩ් කරන්න කියලා කරදර වෙන්න ඕනෙත් නැහැ. දැන් උදාහරණයක් විදිහට අපි මෙතන ෆෝල්ඩර් එකක් හදමු. නිකන් මගේ නමින් හදන්නම් මම ෆෝල්ඩර් එකක්. හරි. මේ විදිහට හැදුවා. එතකොට මට මගේ drive එකට ගිහිල්ලා බලද්දී මෙතන new folder කියලා වැටෙන්නේ. හරි. මෙතින් මගේ නමින් දැන් folder එක හැදිලා තියෙනවා. ඒ කියන්නේ මගේ internet connection එක වැඩ කරපු ගමන්ම මෙන්න මේක sync වෙනවා. මෙතන අපි දාලා තියෙන දේවල් sync වෙනවා. අපේ drive එකත් එක්ක. ඉතින් අර වගේ ප්‍රශ්න වෙනවා නම් එතනම අපිට අප්ලෝඩ් කරන මෙතඩ් එක කියන්නේ සාමාන්‍යයෙන් අපි මෙතනට ඇවිල්ලා ෆෝල්ඩර් එකක් අප්ලෝඩ් කරන එක ලේසි. කියන්නේ ඒක කරන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් නිතරම මේ වගේ වැඩ කරනවා නම් අපිට අර හැම වෙලේම ඕක අප්ලෝඩ් කරන එක කරදරයි නම් අර වගේ ඔය version ප්‍රශ්නක් තියෙනවා නම් අපිට වැඩිපුර හොඳයි මේ විදිහට desktop application එක දාගෙන අපේ වැඩ ටික මෙන්න මේ folder එක ඇතුලේ කරනවා. වෙන තැනක නෙමෙයි මේ Google Drive කියන folder එකේ my drive එක ඇතුලේ මේ වැඩ ටික කරා නම් එතකොට දැන් අපිට offline වුණත් ඒක දාන්න පුළුවන්. හැබැයි ඊට පස්සේ අපි internet connection එක on කරපු ගමන්ම ආයෙ මෙතන ඔක්කොම sync වෙලා පෙන්නනවා. ඒ මෙතඩ් එක ඒක එක උත්තරයක්. ඒක උත්තරයක්. එතකොට දැන් අපි දැන් ඔය ගොඩක් ඊමේල් වල දිනවනේ අපිට මේ important documents ඒවා drive එකට transfer කරන එකම system එක අපේ PC එකට අපි folder එකක් හදලා ඒවා හදහද drive මේ Google Drive එකට දාන එකද? එහෙමද වෙන්න ඕනේ. එහෙම නැත්නම් email එකෙන් direct drive එකට දාන්න email එකක් කිව්වද මිස්? email එකෙන් direct drive එකට දාන්න කියන්නේ මෙහෙම දෙයක් තියෙනවා. දැන් email එකෙන් අපිට කවුරු හරි share කරපු එකක් නම් අපිට ඒක කෙලින්ම open කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මම මගේ email එක පෙන්නවනේ. දැන් අපි කියමු ඔය important document එක කවුරු හරි අපිට share කරපු එකක් කියලා. එතකොට අපිට මේ වගේ අර email enable කරලා තියෙනවා නම් අර මං කිව්වා වගේ email එක enable කරන්න ඕනේ email notification. එතකොට මෙතන email එක එනවා. එතකොට මෙතන open කියන එක දුන්න ගමන් ඒ folder එකට හරි ඒ file එකට හරි කෙලින්ම යන්න පුළුවන්. එහෙම නැත්නම් අපි හිතමු ඕක නිකම්ම file එකක් අපිට ආවේ email එකකින් කියලා. එහෙමනම් අපිට සිද්ධ වෙනවා ඒක download කරලා ආයෙ upload කරන්න drive එකට. ඒ කියන්නේ අපි මේ ෆයිල් එක දැන් නිකම්ම මේ විදිහේ shared ෆයිල් එකක් නෙමෙයි. අපි හිතමු මං ගානන් දැන් මේ ෆයිල් එක. එනවාද දන්නේ? අපි බලමු. මම පොඩ්ඩක් එක්ස්ප්ලේන් කරන්නද පරිණාම හරි, ප්‍රශ්නෙට උත්තරේ. දැන් ඇත්තටම අපි ඊමේල් එකක් යවනකොට අපි ෆයිල් එකක් යවන්න ඕන නම් අපි ඉස්සර කරන්නේ පහසුම දේ තමයි ඒ ෆයිල් එක ඊමේල් එකට ඇටැච්මන්ට් එකක් විදිහට කෙලින්ම දාලා යවනවා. එතකොට ඒක අනිත් අයට යනවා. දැන් අපි හිතන්න බලන්න මේ ඊමේල් එක 5 දෙනෙකුට යනවා නම් එතකොට ඒ ඊමේල් එක 5 දෙනාට ගියාම ඒගොල්ලන් මේ කොපි ඩවුන්ලෝඩ් කරගන්නවා. ඒ 5 දෙනාටම පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. හැබැයි ඒගොල්ලන් ඩවුන්ලෝඩ් කරගත්තම ඒගොල්ලන්ගේ කම්පියුටර්ස් වලට තමයි යන්නේ. එතකොට දැන් මම යවපු ෆයිල් එකේ ඇත්තටම ගත්තොත් කොපීස් 5ක් හැදෙනවා. හැදිලා තමයි මේ 5 දෙනාට යන්නේ. එතකොට මේ 5 දෙනා ගාවම තියෙන ෆයිල් එක විතරයි. දැන් ඒක තමයි අපි ඉස්සර සාමාන්‍යයෙන් ඇටැච්මන්ට් එකකින් කරන්නේ. නමුත් අපිට අවශ්‍ය නම් එහෙම යවන්නේ නැතුව අපේ Google Drive එකට ෆයිල් එකක් දාලා ඒ ෆයිල් එකේ ලින්ක් එක ඒ කියන්නේ ලින්ක් එකක් අපි ගන්න පුළුවන් අර දැන් එක්ස්ප්ලেইন කරා වගේ ඒ ලින්ක් එක ඇටච් කරලා යවුවොත් ඊට පස්සේ ඒ 5 දෙනාම හිතන්න බලන්න ලින්ක් එක ක්ලික් කරාම එයාගේ බ්‍රවුසර් එකේ ඕපන් වෙන්නේ අර ඔයාගේ drive එකේ තියෙන එකම ෆයිල් එක.
දැන් එතකොට අර මෙතන තියෙන වාසි කීපයක් තියෙනවා. එකක් තමයි අර අනවශ්‍ය විදියට මේ ෆයිල් එක කොපීස් 5ක් හැදිලා යන්නේ නැහැ. ඒ වගේම දැන් අර ලින්ක් එක එයාට යන්නේ ලින්ක් එක ගියාම එයා ලින්ක් එකෙන් ඕපන් කරාම අර එක ෆයිල් එකයි තියෙන්නේ. ඒ ෆයිල් එක තමයි 5 දෙනාටම පේන්නේ. ඒ වගේම මෙතන තව දෙයක් හිතන්න බලන්න. දැන් ඔයා එහෙම ඊමේල් එක යවනවා. හැබැයි යවුවයින් පස්සේ ඔයා තීරණය කරනවා ෆයිල් එකේ මොනවා හරි වෙනසක් කරන්න. එතකොට ඔයා ඕපන් කරලා ෆයිල් එක වෙනසක් කරනවා. වෙනසක් කරලා සේව් කරනවා. හැබැයි ඊට පස්සේ අර ඊමේල් එක ගිය එක්කෙනා ලින්ක් එක ක්ලික් කරලා බැලුවම එයාට අර වෙනස් කරපු එකක් පේනවා. දැන් අපි සාමාන්‍යයෙන් ෆයිල් එකක් ඇටච් කරලා යවුවනම් තියෙන ප්‍රශ්නේ තමයි ඔයා ෆයිල් එක වෙනස් කරොත් ආයිසරයක් ඔයාට ඊමේල් එක යවන්න වෙනවා. මේ උදාහරණයක් විදිහට ඇටච් කළා හිතන්න. මොකද එයාට අර ඉස්සෙල්ලා යවපු ෆයිල් එක ගිහිල්ලා ඉවරයි. ඉතින් Google Drive එකෙන් ෆයිල් එකක් ෂෙයා කරනකොට තියෙන ලොකුම වාසිය ඒකයි. ඉතින් ඒ වගේම ඒකෙන් තියෙන තව මේ අර ෆයිල් එක ඕන වෙලාවක මොඩිෆයි කරන්න පුළුවන්. ෂෙයා කරනකොට අර ඉතාමත් වැදගත් අර කියලා දුන්නා වගේ අර රයිට් සම්බන්ධව හොඳ අවබෝධයක් තියාගන්න. එකම දේ තමයි අපි කෙනෙකුට රයිට් එක දෙන්නේ බලන්න විතරද? කෙනෙකුට රයිට් එක දෙන්නේ බලන්න සහ කමෙන්ට් කරන්න විතරද? ඒක දෙවෙනි එක. කෙනෙකුට රයිට් එක දෙන්නේ බලන්න, කමෙන්ට් කරන්න, එඩිට් කරන්න, ඩිලීට් කරන්න, ඕනම දෙයක් කරන්න දෙනවා නම් තමයි අර එඩිට් කියන රයිට් එක තියෙන්නේ. ඒක දුන්නොත් සමහර වෙලට එයා ඩිලීට් කරලා දැම්මොත් අපිටත් ඒ ෆයිල් එක නැති වෙනවා. ඒක නිසා හැමතිස්සෙම ෆයිල් එකක් ෂෙයා කරනකොට ඒක තමන්ගේ කන්ට්‍රෝල් එකේ තියා ගන්නවා නම් හරි රයිට් එකත් එක්කලා දෙන්න මතක තියාගන්න එක දෙයක්. ඒ වගේම මේ තව අර කියපු දෙයක් තමයි දැන් ඔය ඩෙස්ක්ටොප් version එක හරි පහසුයි තමන් හරියට පාවිච්චි කරන්න පටන් ගත්තයින් පස්සේ දැන් මේ browser එකෙන් අපි drive එක open කරලා මොකක් හරි ෆයිල් එකක් copy කරන්න ගියාම හැමතිස්සෙම ඒක මේ copy කරන්න වෙනවා එක තැනක ඉඳන් දාන්න. ඒ වගේම දැන් අපි හිතන්න බලන්න අපි drive එකේ අර කිව්වා වගේ දැන් අපි local folder එකක අපි කියන්න D එකේ කොහේ හරි තැනක ෆයිල් එකක් directory එකක් create කරලා files ටිකක් තියාගෙන ඉන්නවා. එතකොට තමන්ට ඒ folder එක තමන්ගේ local folder එක තවත් කට්ටියක් එක්කලා share කරන්න ඕන නම් පහසුම දේ තමයි ඒකේ copy එකක් දාන්න අර Google Drive එකේ folder එකක් හදලා එතනට copy එකක් දාලා ඒක ෂෙයා කරන්න පුළුවන්. එතකොට ඔයා ෂෙයා කරනකොට කෙලින්ම මතක තියාගන්න පේන්නේ අර තමන්ගේ drive එකේ තියෙන එක නෙවෙයි අර Google Drive එකට copy කරපු එක තමයි පේන්නේ. එතකොට සමහර වෙලාවට දැන් තමන් locally තියෙන files මොනවා හරි add කරා නම් වෙනස් හරි කරා නම් අර ෆරීඩා කියපු ඉස්සෙල්ලා කතාව වගේ ඒක අනිවාර්යයෙන්ම අප්ඩේට් කරන්න වෙනවා. ඒකේ අවශ්‍ය නැහැ ඒක කෙලින්ම අප්ඩේට් කරනකොට අහනවා තියෙන ෆයිල්ස් විතරද නැත්නම් අලුත් ඒවාද? තියෙන ෆයිල්ස් විතරක් කිව්වොත් අර ෆයිල්ස් කීපයක් විතරයි වෙන්නේ. එහෙම නෙවෙයි ඔක්කොම ටික රිප්ලේස් වෙන්න දාන්න. ඒක අර ඔප්ෂන් එකේ කොපි කරනකොට අහනකොට ඒක සිලෙක්ට් කරන්න පුළුවන්. මේ දෙක කරාම හරිම පහසුයි. ඕකේ තව එක දෙයක් තියෙනවා මම හිතන්නේ ඒක ඔයගොල්ලන්ට අලුත් දෙයක් වෙන්න පුළුවන්. ඒක දැන් ස්ට්‍රීමින් කියලා මෙතන කියනවා. ස්ට්‍රීම් කරනවා කියලා කියන්නේ දැන් local drive එකේ අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ෆයිල් එකක් ඩිරෙක්ටරි එකක් හදලා තියෙනවා කියන්නකො. ඒකේ ෆයිල්ස් ටිකක් එක්කලා වැඩ කරනවා එක්කෙනෙක්. හැබැයි එයා ඒකේ කොපි එකක් දාලා තියෙනවා Google Drive එකේ. කොපි එකක් දාලා තියෙනවා. හැබැයි ඒ අතරතුර එයාට ඕන නම් තමන් local drive එකේ මොනවා හරි edit වෙනස් කිරීමක් කරොත් ඒක manually අර ෆරීනා කිව්වා වගේ manually copy කරන්න ඕනේ නැහැ. automatically copy වෙන්න update වෙන්න තමන්ට දාන්න පුළුවන් අර drive එකට. එතකොට හැමතිස්සෙම ඒක share කරලා තියෙන අයට ඒ ෆයිල් එකේ තියෙන content එක බලන්න පුළුවන්. මෙතෙන්දී හරි අර careful වෙන්න ඕන share කරනකොට editor level එක නොදී යන්නේ. මේ එකලම මතක තියාගන්න. දැන් අපි ඔය හරි ක්‍රමයට දැම්මේ නැත්නම් Google Drive එකේ තිබුණයි කියලා ෆයිල් එකක කිසිම මේ ඒ කියන්නේ ඩොකියුමන්ට් එකේ සේෆ්ටි එකක් නැහැ. කවුරු හරි එක්කෙනෙක් මැකුණොත් එහෙම නැත්නම් මේක ක්ලවුඩ් ස්ටෝරේජ් එකක්. මේක ඇත්තටම අපිට කන්ට්‍රෝල් එකක් නැති අවස්ථාවකදී ෆයිල් එකක් ඔය ඩ්‍රයිව් එකේ තියෙන දේ ඕනම දෙයක් නැති වෙන්න පුළුවන්. ඒකින්ද
ඒක හරි ප්‍රවේශමෙන් හැන්ඩල් කරන්න ඕනේ. හැමතිස්සෙම හොඳ බෙස්ට් ප්‍රැක්ටිස් එක තමයි තමන්ගේ ෆයිල්ස් ලෝකල් ඩ්‍රයිව් එකේ තියාගන්න. හැබැයි ෂෙයාරින් පර්පස් එකට එහෙම නැත්නම් රිමෝට් ඇක්සස් එක, ඒ කියන්නේ අපිට ගෙදර ඉඳලා ඇක්සස් කරන්න ඕන නම් ඒකේ කොපි එකක් Google Drive එකට දාගන්න. එතකොට තැන් දෙකක තියෙනවා. බැරි වෙලාවත් තමන්ගේ මැෂින් එක කැඩි වුණත් අර Google Drive එකේ කොපි එකක් තියෙනවා. එහෙම නැත්නම් ඒ drive එකේ තියෙන කොපි එක අනිත් අයට access කරන්න පුළුවන්. ඕක තමයි තියෙන වාසිය. ඒක වගේම අර auto sync කරන වැඩේ කරන්න පුළුවන් වුණාම තමන්ට manually copy කරන්න ඕන වෙන්නේ නැහැ. අනිත් අයට ඒ වෙලාවෙම යනවා. හැබැයි ඒක පොඩ්ඩක් උත්සාහ අරන් බලන්න. ඒක සැරේටම පහසු නෑ. ඒ කරලම බලන්න ඕන කරන විදිය මේ එහෙම නැත්නම් ඉතින් තව දෙයක් තමයි time to time අර folder එක update කරන. ඒක ඉතින් අමතක වුණොත් එතකොට ඒකේ තියෙන කොපි එක නෙවෙයි. ඒකලම මේ අර තව වැදගත්ම දෙයක් තියෙනවා. මේකත් මං හිතන්නේ කවුරුත් දැනගත්තම හොඳයි. අර ඉස්සෙල්ලත් යශෝදත් කිව්වා මේ අර බොහොම සෙන්සිටිව් දේවල් කොතන හරි Google Drive එකකට දානවා නම් sharing folder එකකට වුණත් ඉතාමත්ම වැදගත් ඒක share කරන්න සුදුසු පුද්ගලයන්ට පමණක්. නුසුදුසු පුද්ගලයන්ට ෂෙයා වුණොත් ඒක ප්‍රශ්නයක් වෙනවා. ඒ වගේම ෂෙයා කරන එක්කෙනාට තවත් එක්කෙනෙකුට ෂෙයා කරන්න නොදෙන විදියට කරන්න වෙනවා. සෙන්සිටිවිටි එක වැඩි දෙයක් නම්. ගාක්ම සෙන්සිටිව් දෙයක් නම් මම සජෙස්ට් කරන්නේ පාස්වර්ඩ් එකක් දාලා ඒ ෆයිල් එක ෂෙයා කරන්න. ඒක ඉතින් ඒ කන්ටෙන්ට් එක අනුව තමයි වෙන්නේ. ඒක ඉතින් කරන්න ගියාම සමහර වෙලාවට අපහසු වෙන්න පුළුවන්. ඉතින් ඊමේල් එකෙන් ෂෙයා කරන එක වඩා සේෆ්. ඒ කියන්නේ ඊමේල් account එකට ෂෙයා කරන එක අර link එකකින් ෂෙයා කරාම බොහෝ වෙලාවට අනවශ්‍ය පුද්ගලයන්ට ඒ link එක එනවා. ඊමේල් එකෙන් ෂෙයා කරාම අනිවාර්යයෙන්ම ඒ පුද්ගලයා ඊමේල් account එකට login වෙන්න ඕනේ. දැන් සමහර වෙලාවට අපි ෂෙයා කරලා group එකකට ෂෙයා කරලා link එක යවුවම සමහර අය වෙන account එකකින් login වෙලා ඒක access කරන්න ගියට access කරන්න බෑ. එතකොට රික්වෙස්ට් කරනවා access රික්වෙස්ට් එනවා එහෙම කරන්න. ඇත්තටම මේ වැදගත්ම පණිවිඩය තමයි මේ Google Drive එකද අපිට මේ තියෙන මේ ඩොකියුමන්ට්ස් මේ ඉලෙක්ට්‍රොනික්ස් උනත් සමහර වෙලාවට ඕකේ කොපිස් 10ක් 15ක් තියාගන්න ගියාම හරිම කරදරයක් වෙන්න පුළුවන්. අනිත් පැත්තට තමයි මේ ඉලෙක්ට්‍රොනික් ස්ටෝරේජ් එක කියන එක උනත් මේ නිකන් නෙවෙයි. මේකටත් සෑහෙන මුදලක් ආයතනයක් වියදම් කරනවා. මේවා ඇත්තටම පෞද්ගලිකව කරන්න ගියා නම් සල්ලි දීලා ගන්න ඕන hard disk ස්පේස් එක. ඒක නිසා හැමතිස්සෙම ඒක බොහොම අර අනවශ්‍ය විදියට නාස්ති නොවන විදියට පාවිච්චි කරන්න අපි පුරුදු වෙන්න ඕනේ. ඒකට හොඳ ස්ට්‍රක්චර් එකක් හදාගෙන කරන්න ඕන. වැඩක් නැති කිසිසේත්ම වැඩක් නැති දේවල් අයින් කිරීම. ඒ වගේම අර මතක තියාගෙන බැරි වෙලාවත් තමන්ගේ ඊමේල් account එක delete කරොත් drive එකේ තියෙන files ටික නැති වෙනවා. හරිද? ඔය එක දේ වෙන්න පුළුවන්. division එකක files නම් මම සඳහන් කරන්නේ කීප දෙනෙක් අතර තියෙන දෙයක් නම් අර shared folder එක shared drive එක පාවිච්චි කරන්න. ඒකේ පාවිච්චි කරලා ඒකේ drive එකක් හදලා ඒකට දාන්න තමන්ගේ account එකට නැතුව. එතකොට මේ ඒ division එකේ පුද්ගලයාගේ account එක මත ඒ drive එක රඳා පවතින්න. ඒක දිගටම තියෙනවා. ඒ කියන්නේ Google service එක කොළඹ යුනිවර්සිටි එකට තියෙනකන් ඒක තියෙනවා. ඒක වඩා හොඳයි. හැබැයි ඒකත් හරියට තේරුම් අරන් කරන්න නැත්නම් තියෙන ඒවා ඔක්කොම ඒකට දාන්න යන්නත් එපා. මොකද ඒකට දැමීමේ තියෙන භයානකත්වය තමයි අනවශ්‍ය පුද්ගලයන්ට ඒක ඇක්සස් කරගන්න අවස්ථාවක් ලැබුණොත් එහෙම ඒක බොහොම විතරම සුදුසු දෙයක් නෙවෙයි. ඒ වගේම Tamanට අවශ්‍ය නම් Tamanගේ කම්පියුටරේ බෑකප් එක ඔටෝ වැටෙන්න දාන්න පුළුවන්. ඒකත් හැබැයි අර කිව්වා වගේ Tamanගේ ඔක්කොම ඩ්‍රයිව්ස් ටික දාන්නත් පුළුවන්, කීපයක් දාන්නත් පුළුවන්. ඉතින් මේකේ දෙපැත්තක් තියෙනවා. ඇත්තටම අර හරියට කරේ නැති වුණොත් අනවශ්‍ය ෆයිල් යන්නත් පුළුවන්. හැබැයි ඉතින් ලොකුම වාසිය තමයි බැරි වෙලාවත් කම්පියුටරයක් කියන දේ මේ අපි දන්නේ නැති අවස්ථාවක කැඩෙන්න පුළුවන්. මේකේ manual backup ගන්නවා කියන දේ සමහර වෙලාවට හැමතිස්සෙම කරගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ හින්දා Google Drive එක පාවිච්චි කරන එකේ ලොකු වාසියක් තියෙනවා. ඒක මේ ඒක පුරුදු කරගන්න බලන්න. ඒක පාවිච්චි කරන්න බලන්න. එතකොට ඒක හරි ලේසි. හැබැයි මේ
තවත් එක ඉතා වැදගත් තියෙනවා මේ Google Drive එක කියන්නේ අපි ඒකට කියනවා public cloud එකක් කියලා. ඉතින් ඒකට දාන files හැමතිස්සෙම අපි නොදන්න පාර්ශවයකට මේවා බලන්න කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගාක් සෙන්සිටිව් දෙයක් නම් ඒ වගේ දේවල් වලට පාස්වර්ඩ් දාන්න පුළුවන්. තව තව ක්‍රමවේද තියෙනවා. අපි ඒකට කියනවා එන්ක්‍රිප්ෂන් කරන්න පුළුවන් කියලා. ඒවා මම මෙතෙන්දී සියල්ල කතා කරන්න යන්නේ. පාස්වර්ඩ් දාන එක මම හිතන්නේ කාටවත් තේරෙනවා ඇති. ඒ වගේ බොහොම වැදගත් ડોකියුමන්ට් එකක් නම් පාස්වර්ඩ් එකක් දාලා ඒක හරහා දාන එක හොඳයි. හැබැයි නොදා ලෝකලි තියාගන්න එකයි. ඕනම මොහොතක Google Drive එකේ තියෙන ෆයිල්ස් නැති වෙන්න පුළුවන්. ඒක අපිට කවුරුවත් අපිට දීලා නැහැ කිසිම විදියක මේ ඇෂුවරන්ස් එකක්. ඒක සමහර වෙලාවට සමහර දේවල් හිතා ගන්නත් බෑ. ඒ තියෙනවා. මම හිතන්නේ ඒකත් දැනගන්න මේ පොඩි ප්‍රශ්නයක් දාලා තියෙනවා මම කියන්නත් ඕන. Staff should know inform the head if they get drive for the desktop to their personal laptops. Yes. ඒකත් ඇත්ත මේ සමහර වෙලාවල් වලට මේ රාජකාරී ඩොකියුමන්ට්ස් කිව්වම ඒක බොහොම ප්‍රවේශමෙන් කරන්න ඕන. දැන් උදාහරණයක් විදිහට තමන්ගේ ලැප්ටොප් එකට සියලුම ඔෆිෂියල් ඩොකියුමන්ට්ස් වල කොපීස් දාගන්න ගියොත් එහෙම තමන් නොදැන ඒ ඩොකියුමන්ට්ස් තුන්වෙනි පාර්ශවයකට ලීක් වෙලා යන්නත් පුළුවන්. ඒ කතාවේ ඉතා වැදගත් දෙයක් තියෙනවා. මේක පහසුව වගේම හරියාකාරව පාවිච්චි නොකිරීම නිසා ඉතා වැදගත් ඩොකියුමන්ට්ස් අනවශ්‍ය පුද්ගලයන්ගේ අතට යාම වුණත් සිද්ධ වෙන්න පුළුවන් තමන් නොදැනුවත්වම. හරිද? ඒක නිසා හැමතිස්සෙම තමන්ගේ ඩිවිෂනල් හෙඩ් එක්කලත් කතා කරන්න නොතේරෙන දෙයක් තියෙනවා නම් ඕන වෙලාවක අනිත් පැත්ත එක්කලා අහලා මේ දැනගෙන මං හිතන්නේ කරන එකත් හොඳයි. හැබැයි ඉතින් කරනකොටම තමයි සමහර දේවල් තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. තව මොනවද තියෙන ප්‍රශ්න questions ඒ තියෙන දේවල් ඕන දෙයක් අහන්න. එන විශේෂ දේවල් නැත්තම් ඉතින් අපි වර්ක්ෂොප් එක අදට මෙතනින් අවසන් කරමු. ලබන සතියේ නිවාඩු දවසක් එදා මම කරන්න බලාපොරොත්තුවක් නැහැ. ඒ සතියේ සිකුරාදා හෝ ඊළඟ සතියේ දවසක අපි Google Docs වල දේ ටික කරමු. මේ දේ අහගෙන හිටියට බලක් නැහැ. තවන් උත්සාහ අරන් කරන්න. පාවිච්චි කරන්න. බය වෙන්න දෙයක් නැහැ මේක කරන්න. Google desktop drive එක download කරගන්න. මං හිතන්නේ download කරලා ඒක install කරගන්න. ඒක හිතාමත්ම පහසුයි. එතනින් පටන් ගන්න. ඒ වගේම drive එක පාවිච්චි කරන්න. මේ drive එක පාවිච්චි කරනකොට තියෙන ලොකුම වාසිය තමයි electronic storage space එක නාස්ති නොවි ඉතාමත්ම productivity එක වැඩි කරන්න පුළුවන් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒක මම හිතන්නේ facility එකක් විදිහට තිබුණට බලක් නැහැ. ඒක තේරුම් අරගෙන පාවිච්චි කරන්න ඕන. එතකොට තමයි අපිට අවශ්‍ය කරන උපරිම ප්‍රයෝජනය ලබා ගන්න පුළුවන්. Thank you very much for the participation. විශේෂයෙන්ම යසෝදට බොහොම ස්තුතියි මේක මහන්සි වෙලා ඒ ස්ලයිඩ්ස් ටික හදලා ෂෙයා කරපු එක. අපි ඊළඟ සතියේ ඉතුරු ටික කරමු. නෑමාල්ට thank you for the coordinating. Thank you for the participation. අපි මෙතනින් සෙෂන් එක නවත්තමු.